සුබ දවසක් කියලා පිළිගන්නවත් තිරිබෝ channel එකට එකතු වෙලා ඉන්න සියලු දෙනාටම හොඳයි යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන යන්නේ ඔයාගේ crypto exchange කරන්න. එහෙම නැත්නම් ඔයාට crypto buy and sell කරන්න සහ trading කටයුතු වලට නිවැරදිව Binance account එක කොහොමද හදන්නේ කියලා. එහෙම නැත්නම් ඔයාගේ mobile phone එකේම නිවැරදිව කොහොමද හදන්නේ කියලායි මම මේ video එකෙන් ඔයාලට කියලා දෙන යන්නේ. ඔයාලට මතක ඇති මම ඊට අවුරුද්දකට පමණ පෙර Binance account එකක් කොහොමද ඔයාගේ PC එකෙන් එහෙම නැත්නම් ඔයාගේ තියෙන laptop එකෙන් හදන්න කියලා මම video එකක් කරලා තියෙනවා. Wala itu kalo Binance account ke laptop yang ho PC yang hadir orang, wala dana video ke balan pulang, video ke teman link ke anuari, mah pahat diskusi naga yang pahat ke mes, sini mah pin comment to asin dala tiar nang, jadi ada video ke mang kenal latihan nih, wala mobile phone yang use kala kohomad, nih berarti wala Binance account yang hadir nih sah, ini terhadap agak teka untuk ke kohomad nih berarti wala verify karan nih sah, iba game mah, nih kiri sport trading karan nih kohomad, future trading karan nih kohomad kilat, mah nih kiri dala idea ek deh nama. Ita amatara ma make di Binance beginner kila video Twitter lek kem na tang video listrik ak mang idiri di hadan na balapor tuing ino ekin isa wala Binance kem na tang Binance sambande kem na tang wala trading sambande alut kinek tang aniware papi channel lek at tekat di kada make tu wala ina kinat mata karna ekin isa make mang wala kos sek ak wasing free YouTube bekara wala tama labadin na tama tiri ne kala tien ne honda jalan api himana wedi kata na tu video kada video de gila kohomata ni wadi Binance account ak hadan ni kila balamu iwa ke video de anda kali tawa de mata karna tina wala tama tiribo channel nanti ke subscribe kali ke tulan nentang dan ma subscribe kala pit ke tulan ni kila mata karna iwa me ala pahatin bel salon ni kota api mi de video ke upload kara pusening wala gawat ma kena gana pulang wene honda jalan api himana jamu video kada. Honda yale mang wale kewa mang video ke patang gat dimi kewa mang mida kalnut Binance account ke kohoma dadan ne kila video ke dala tina kila. Ewa ke me video ke dimang PC ke sah laptop ke kohoma da Binance account ke dadan ne kila tama video ke dala tina. Wale ta menu idra Binance Tilibro kila search karana YouTube ke wale ta ne video ke balakan da puluwa. Honda ya pi himanang ada kata karan ne ni berdiyo Binance account ke kohoma da tamang ke mobile phone ne ke mah dagan ne kila. Ewa ke me wala kawo Binance account ke khada gan nona ngani wari me waga wa camera phone ya ke mana tang Android ho iPhone dura kata nia tien noni mita amater wa wage single ID ke tien noni ewa ke me single ID ke wa wage ngani wari me single ID ke wage moon ata samana wa himana tang wa podi kale kate ID kan nanti ne ID ke ala verify karan ne ekin isa wala samani meta ke di gatu ID cahaya rupa ya ke himana tang wage ma driving license ne kak ewa ke me ඔයාගේ પાස්පෝට් එක තියෙනවා නම් ඔයාට මේකදී ඔයාගේ Binance account එක පහසුවෙන් verify කරගෙන ඔයාලට trading කටයුතු ආරම්භ කරන්න පුළුවන්. ඒ වගේම මම මෙන්න මේ විදිහට screen record එකකින් නැතුව මෙන්න විදිහට මම phone එක video කරලාම ඔයාලට මේ විදිහට video එක ගේන්න තීරණය කරේ. සාමාන්‍යලාට screen record වලින් අපි video record කරද්දි මේකදී සමහර දේවල් අපිට පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ security එක හින්දා එහෙම නැත්නම් මේ Binance එකේ තියෙන security එක හින්දා අන්නේ දේවල් අපි block කරන නිසායි මම මෙන්න මේ විදිහට මගේ mobile phone එකකින් මම මේක video එකක් විදිහටම ඔයාලට ගේන්න තීරණය කරේ. Honda yale Binance account ya kohomada adagan ne kiyanna kalin mang walata punchi deyak meke di pennannam danata wala dannawa ethi samanyen crypto trading walata noyekut exchange tiyena ehema naththam platform tiyenawa anne platform atharin danata number 1 platform ekak widiyata Binance eka tama lokema pili aragena tiyenne ekaṭa heethuwa thama Binance eke meke di danata tiyena security eka e wage ma dan Binance eka mata matak hadiyata 2017 tama open karala tiyenne e wage ma Binance eke danata samanyen trading free eka baluwat ithamath adu free ekak yatate walata Binance sport trading, ini bagaimana future trading, ini bagaimana deval luar keragannya yang hacky awat ini, nama, ini bagaimana luar menitra balakan na puluang way, dan tapi menitra number one platform kita sama Binance, Sri Lanka kita ini nama Coinbase exchange kita ini, ini bagaimana FTX kita ini, ini bagaimana kita sama Palla ada diar balakan puluang, Hubi Global kita ini, Gate.io kita ini, nama. Ewa game ma meter calling, hobby account ya kohomada dagan nikilat video kat dalat ino, e video ke link ya, tewa game hobby account ya registration link ya, mangani warna pahala decision aja pahala commission man dalat iyan na. Ewa game wallet balagan na pulongnya menitir me gate.io exchange aja, me gate.io exchange aja kianet samane honda exchange aja, meter calling samane top 10 tibbe, tem me nata top 7 nol ata villa tiyeno, ata idra balagan na pulongnya. Wala thamat itu gate.io kene exchange aja account ya khada agen netang, mage pahala decision aja pahala commission man link dalat ina, wallet ewa use kerala. Wala mege di pahasu account ya khada agen pulong, ewa game mege di, wala siyer hatal hiya ka commission nih gut, menno idra mage link in join nena katira hambre hemen netang, wala dana trading free again, siyer hatal hiya off, hemen netra siyer hatal hiya ka labe ya wala labe no ekenisa, e link wala use keran dekira tma mata kerana. Honda yale api mana ngilang kara balon ni wari tu api mobile phone neng kohonda Binance account ya khada akan ni kila. Ewa kemai Binance account ya khada na link ke kemana ta. Register link ke mam pahata distribusi na kemai pahata comment section ni mam pin comment to asin dala tiyenawa. Wala menu idra le link ke ngawar pas se menu mewa ke interface ya tambal akan pulongin ne.
ඔයාලට තව දෙයක් මතක් කරන්න තියෙනවා ඔයාලා මගේ රෙෆර් ලින්ක් එක පාවිච්චි කරනවා නම් ඔයාලට සාමාන්‍යයෙන් 120ක ලාභයක් හම් වෙනවා. ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් platform එකට trading කටයුතු කරගෙන යද්දී ඔයාලට අනිවාර්යයෙන්ම exchange එකට යම්කිසි charge එකක් යනවා. අන්න ඒ විදිහට යන charge එකෙන් ඔයාලට 120ක් off කරගන්න හැකියාව තියෙනවා. ඔයා හිතන්නකෝ සාමාන්‍යයෙන් අවුරුදු ගාණක් trade කරලා පස්සේ ඔයාගෙන් trading free එක විදිහට ඩොලර් 100ක් ගියා නම් ඔයා මගේ link එක use කරා නම් ඔයාට යන්නේ මේකෙදි trading free එක විදිහට ඩොලර් 80යි. ඒ කියන්නේ ඔයාට ඩොලර් 20ක් ලාභයි. ඉතින් මෙන්න මේ විදිහට අපි exchange එකට යම්කිසි ගාණක් දෙන්න අවස්ථාවක් නැහැ. ඔයාලා මේ විදිහට මගේ link එක use කරා නම් ඔයාට මෙන්න විදිහට සාමාන්‍ය මිල අඩු කිරීමක් යටතේම ඔයාට මේකෙදි trading කටයුතු කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. හොඳයි අපි එහෙනම් ඊළඟට මෙතනින් එහාට කොහොමද Binance account එක හදාගන්නේ කියලා බලමු. ඔයාලට මෙන්න ඉදිරිය බලා ගන්න පුළුවන් වෙයි ඔටෝම සමහරලාට ඔයාලට මෙන්න ඉදිරිය ශ්‍රී ලංකාව තේරලා එහෙම නැත්නම් ඔයාලට මෙන්න ඉදිරිය මේක ටච් කරලා ඔයාලට ශ්‍රී ලංකාව මෙතනින් තෝරගන්නත් පුළුවන් එහෙම නැත්නම් මෙතනින් සර්ච් කරලා තෝරගන්නත් පුළුවන්. දැන් මගේ ඔටෝමැටිකලි ශ්‍රී ලංකාව කියලා මෙන්න ඉදිරිය වැටිලා තියෙනවා. ඒක නිසා මම දැන් මෙන්න ඉදිරිය confirm කියන එක මෙන්න ඉදිරිය ටච් කරගන්නවා. දැන් ඉදිරිය confirm කියන එක ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න ඉදිරිය ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක ඇතුළු කරන්න තැනක් එනවා. එතකොට ඔයාගේ සාමාන්‍යයෙන් මේකෙදි මොනවත් account එකක් හදලා නැති ඊමේල් ඇඩ්‍රස් එකක් මේකට use කරන්න. ඒකට හේතුව තමයි මේකෙදි Binance එකේ අපි සල්ලි තැම්පත් කරන්නේ. එහෙම නැත්නම් මුදල් තමයි තැම්පත් කරන්නේ. මේකෙදි මුදල් තැම්පත් කරන නිසා අනිවාර්යයෙන්ම නොයෙකුත් site වලට ඔයාලා මේකෙදි දීලා නැති ඊමේල් එකක් ඔයාලා use කරනවා නම් අනිවාර්යයෙන්ම හොඳයි. ඔයා අනිවාර්යයෙන් මේකට හොඳ strong password එකක් දාගෙන තියෙන ඊමේල් එකකුත් වෙන්න ඕනි. ඒක නිසා ඔයාලා මේකෙදි ඔයාගේ වැඩ කරන හොඳ ඊමේල් ඇඩ්‍රස් එකක් අනිවාර්යයෙන්ම ඇතුළු කරගන්න. මම දැන් මෙන්න ඉදිරිය ඊමේල් ඇඩ්‍රස් එක මම ඇතුල් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් පාස්වර්ඩ් එකක් ගහන්න තැනක් එනවා. ඊළඟට මෙන්න ඉදිරියට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න ඉදිරිය පාස්වර්ඩ් එකක් ගහද්දී ඔයාලා අනිවාර්යයෙන්ම මේකෙදි කැපිටල් ලෙටර්ස් යූස් කරන්න ඕනි. ඒ වගේම සිම්පල් ලෙටර්ස් යූස් කරන්න. ඒ වගේම නම්බර්ස් යූස් කරලා ඒ වගේම සිම්බල්ස් යූස් කරන්න. ඒ කියන්නේ ඔයාලට මේකෙදි හිතන්නකෝ ඉංග්‍රීසි කැපිටල් ලෙටර්ස් සහ සිම්පල් ලෙටර්ස් තියෙන නම්බර්ස් සහ ඒ වගේම සිම්බල්ස්. ඒවා කියන්නේ සිම්බල්ස් කියවම @ මේ වගේ දේවල් තියෙන මොකක් හරි හොඳ strong password එකක් ඇතුළු කරගන්න ඕනි. ඒ වගේම මේ password ඔයාලට මතක නැත්නම් ඔයා කොහේ හරි මතක හිටින දෙනක ලියලා තියාගන්නත් ඕනි. ඔයාලා එන්න ඉදිරිය මෙන්න ඉදිරිය strong password එකක් ඇතුළු කරගන්න ඊළඟට. ඔයාලා මෙන්න මේ විදිහට හොඳ strong password එකක් ඇතුළු කරගත්තා නම් ඔයාලට මෙන්න ඉදිරිය බලා ගන්න පුළුවන් වෙයි මෙන්න ඉදිරිය හරි ලකුණු තුනක් වැටිලා තියෙයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට I agree කියලා මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මෙතන ටික් එකක් තියෙනවා. අන්නේ I agree කියන එකට ටික් එක දා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න ඉදිරිය බලා ගන්න පුළුවන් වෙයි GQ39F78IW කියන මගේ රෙෆර් ලින්ක් එක. මෙන්න මේ රෙෆර් ලින්ක් එක ඔයාලා යූස් කරොත් එහෙම මම අර ඉස්සෙල්ලා කියපු විදිහට ඔයාට 120ක ට්‍රේඩින් ෆ්‍රී එක අඩු වෙනවා. ඒක නිසා ඒකත් අනිවාර්යයෙන්ම යූස් කරන්න කියලා මතක් කරනවා. හොඳයි යාළුවනේ මම දැන් මේ විදිහට create account කියන එක මෙන්න ඉදිරිය දැන් ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න ඉදිරියේ මේ පොඩි සෆල් කරන්න එකක් එනවා. මෙන්න ඉදිරියට බ්ලැන්ක් එකක් යන්නේ එක මෙන්න ඉදිරියට ඇඟිල්ලෙන් ටච් කරන් ගිහලා මෙන්න ඉදිරියේ මේ බ්ලැන්ක් එක ගන්නට අතරින්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න ඉදිරියේ හරි ලකුණක් මෙන්න ඉදිරියේ ඕපන් වෙයි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ඉදිරියේ වෙනම page එකකට එනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් කැමති නම් password එක save කරගන්න පුළුවන්. එහෙම save කරාට පස්සේ ඔයාලට මෙන්න ඉදිරියේ මේ get code කියලා එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලා අනිවාර්යයෙන් මේ get code කියන එක touch කරලා තප්පර 60ක් යන්න කලින් ඔයා මෙතෙන්ට ඔයාගේ email එකට එන code එක අනිවාර්යයෙන්ම ගහන්න ඕනි. ඒක touch කරාට පස්සේ ඔයාලට මෙන්න ඉදිරියේ ඔයාගේ email එකට යන්න පුළුවන්. අනිවාර්යයෙන්ම email එකට ඇවිල්ලා ඔයාලා තප්පර 60ක් යන්න කලින් ඔයාගේ email එකට එන code එක මෙන්න ඉදිරියේ type කරගන්න ඕනි. මම දැන් මෙන්න ඉදිරියේ මට ආපු mail එක open කරගත්තා. මම දැන් මෙන්න ඉදිරියේ මේ code එක දැන් copy කරගන්නවා මෙන්න මේ ඉදිරියේ. ඊට පස්සේ මම දැන් මෙන්න ඉදිරියේ Binance account එකට ගිහිල්ලා මෙන්න එතනින් verification code එක මෙතනින් දැන් paste කරගන්නවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට submit කියන button එක මෙන්න ඉදිරියේ touch කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට site එක load වෙනවා පෙන්නයි. හොඳයි යාළුවනේ අපි දැන් මෙන්න විදිහට Binance account එකේ දැන් registration එක කරගත්තා. ඊට පස්සේ අපිට එතනින් එහාට කරන වැඩ කටයුතු. ඒ කියන්නේ අපිට KYC details upload කරන ඒවා, එතකොට ID card details මේ විදිහට upload කරන දේවල් කරන්න නම් අනිවාර්යයෙන්ම අපිට Android app එක හෝ එහෙම නැත්නම් iPhone එකෙන් අපිට App Store එකට ගිහිල්ලා application එක download කරන්න සිද්ධ වෙනවා. මං ගාව තියෙන Android app phone එකක් hinda මම මෙන්න විදිහට Play Store එකට ගිහිල්ලා දැන් Binance කියලා මෙන්න විදිහට දැන් search කරගන්නවා. ඒ විදිහට search කරාට පස්සේ වට මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙයි. 4.6ක රිවියුස් තියෙන මෙන්න විදිහට 10 මිලියන් ඩවුන්ලෝඩ්ස් තියෙන ඇප්ලිකේෂන් එකක් ඒ මේකෙදි මම දැන් අගේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ මම ඒක නිසා මේකෙදි මේ ඩවුන්ලෝඩ් කරලා තියෙන ඇප්ලිකේෂන් එක දැන් මම දැන් මෙන්න විදිහට අප්ඩේට් කරගන්නවා.
හොඳයි යාළුවනේ මම දැන් මෙන්න විදිහට Binance application එක මම දැන් මෙන්න විදිහට මගේ ෆෝන් එකට දැන් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඔයාලා සමහර වෙලාවට මේකදී Binance account එක ඉස්සලාම ඕපන් කරන කෙනෙක් නම් ඔයාලට මේකදී මෙන්න විදිහට මේ profile එකට ගිහිල්ලා බලන්න පුළුවන්. මම දැන් මෙන්න විදිහට මේ profile icon එක click කරනවා. ඒකට ගියාට පස්සේ ඔයාලට සමහර විට මෙන්න මෙතනින් මේ light mode කියන එක on වෙලා තියෙන්න පුළුවන්. මෙන්න මේකදී light mode එක on වෙලා තිබ්බොත් එහෙම ඔයාලට කරන්න තියෙන්නේ මේකදී මෙන්න විදිහට මේ උඩ profile icon එකක් පෙන්වයි මෙන්න විදිහට. මෙන්න මේක touch කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ light mode කියන එක මෙන්න විදිහට ඉස්සලාම off කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට pro version එක තමයි මෙන්න විදිහට open වෙන්නේ. ඔයාලට මෙන්න විදිහට තමයි Binance account එකේ interface එක බලාගන්න හැකියාව තියෙන්නේ. අපි අනිවාර්යයෙන්ම ඊට පස්සේ කළ යුතු දේවල් step කිහිපයක් තියෙනවා. මම ඒ step ටික කොහොමද කරන්න කියලා දැන් මේකෙදි මම ඔයාලට continue කරන්නම්. ඔයාලට පුළුවන් ඉස්සලාම මෙන්න විදිහට උඩින්ම තියෙන මේ profile icon එක මෙන්න විදිහට click කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ මිනිස්සේ group එකක් තියෙන එක ඔයාලට උඩින්ම බලාගන්න පුළුවන් වෙයි. Login or register කියලා මෙන්න විදිහට button එකක් තියෙනවා. අන්න ඒක මෙන්න විදිහට touch කරගන්න තියෙන ඊළඟට. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ email address එක මෙතනින් type කරගන්න. ඒ වගේම මේ විදිහට email address එක type කරාට පස්සේ ඔයාගේ password එක මෙතනින් type කරන්න පුළුවන්. ඒ විදිහට password එක type කළාට මෙන්න මෙතනින් login කියන button එක touch කරගන්න තියෙන්නේ. මම දැන් මෙන්න විදිහට මගේ email එක සහ password එක ඇතුළු කරගත්තා. ඊට පස්සේ මම මේ login කියන button එක මෙන්න විදිහට touch කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට සමහරට මෙන්න විදිහට වෙරිෆයි කරන්න එකක් එයි ඒකදී ඔයාලට කරන්න තියෙන මේ උඩ පිළිවෙලට ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙන්න විදිහට අයිටම් තුනක් තියෙනවා. මේකදී ඔයාලට කරන්න තියෙන්නේ දැන් මේකට සමාන එක මෙතනින් ඉස්සල්ලාම තෝරගන්න ඕනි එක කියලා. ඊට පස්සේ ඒකට සමාන එක ඊළඟට දෙක කියලා තෝරන්න දෙවෙනියට තියෙන එක. ඊට මේ තුන්වෙනියට තියෙන එක මෙන්න විදිහට තුන කියලා තෝරගන්න පුළුවන්. ඒ විදිහට තෝරගත්තට පස්සේ ඔයාලට මෙන්න විදිහට ඕකේ කියන බටන් එක ටච් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න විදිහට මේ get code කියන එක ටච් කරන්න. මෙන්න විදිහට මේ get code කියන එක ටච් කරාට පස්සේ ඔයාගේ email address එකට මෙන්න විදිහට mail එකක් එනවා බලා ගන්න පුළුවන් වෙයි. ඒකෙදී ඔයාට එන verification code එක ඔයාලා අනිවාර්යයෙන්ම මේකෙදී තප්පර 60ක් යන්න කලින් type කරගන්න ඕනි. මම දැන් මෙන්න විදිහට code එක type කරගන්නවා. මම දැන් මෙන්න විදිහට type කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි සාර්ථකව දැන් අපේ account එකට දැන් log වෙලා තියෙන්නේ. මම දැන් මෙන්න විදිහට මෙතනින් back වෙලා home interface එකට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට මෙන්න විදිහට තමයි Binance එකේ interface එක බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඒ වගේම දැන් අපි මේකෙදි කළ යුතු දේවල් ටිකක් තියෙනවා. ඔයාලා ඉස්සල්ලාම අනිවාර්යයෙන් මෙතෙන්ට ගිහිල්ලා මෙන්න විදිහට profile icon එක ඉස්සල්ලාම touch කරගන්න ඕනි. ඒ විදිහට touch කරාට පස්සේ ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන් වෙයි මෙන්න විදිහට පල්ලෙහාට එද්දි security කියලා එකක් තියෙනවා. මෙන්න විදිහට මේ security කියන එක ඊළඟට touch කරගන්න. ඒකට ආවට පස්සේ ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාගේ SMS authenticator එක ඔයාලා on කරගන්න ඕනි. ඒකට කරන්න තියෙන්නේ මෙන්න විදිහට මේ SMS authenticator එක මෙන්න විදිහට touch කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට මේ button එක මෙන්න විදිහට එහාට slip කරන්න තියෙන්නේ. ඒ විදිහට slip කරාට පස්සේ ඔයාලට ඔයාගේ mobile number එකක් මෙතනින් type කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ වැඩ කරන mobile number එකක් මෙතනින් type කරගන්න ඕනි. මම දැන් මෙන්න විදිහට mobile number එකක් මම type කරගන්නවා. ඒ වගේම ඔයාලා මේකෙදි බිඳුව නැතුව අනිවාර්යයෙන්ම mobile number එක type කරගන්න ඕනි. හොඳයි මම දැන් මගේ වැඩ කරන mobile number එක type කරගත්තා. ඊට පස්සේ මම දැන් මෙන්න විදිහට මේ confirm කියන button එක මෙන්න විදිහට touch කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ mobile number එකට සහ ඔයාලගේ email එකට මේකෙදි code දෙක යවලා ඔයාගේ mobile phone number එක verify කරන්න. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න විදිහට මේ send code කියන එක පාරක් touch කරන්න. ඒ වගේම ආයි send code කියන එක මෙන්න විදිහට යටින් touch කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ phone එකට සහ email එකට එන code දෙක ඔයාලා type කරගන්න ඕනි. මම දැන් මෙන්න විදිහට මගේ phone එකට සහ email address එකට ආපු verification code එක type කරලා මෙතනින් submit කියන button එක මෙන්න විදිහට මම open කරා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට SMS authenticator කියන එක දැන් මෙන්න විදිහට on වෙලා තියෙනවා. දැන් අපේ 2FA authenticate එක දැන් හරි. ඔයාලට කැමති නම් මෙතනින් Google authenticate එක use කරලා වුණත් ඔයාලට මේකෙදි ඔයාලට වෙනම pin එකක් දාගන්න පුළුවන් log වෙද්දි. මම ඒක දැන් මේ අවස්ථාවේ දාන්න යන්නේ නැහැ. මේ Google authenticate pin එක දැම්මම සමහරවිට නොයෙකුත් ප්‍රශ්න වලට මුහුණ දෙන්නේ නැහැ. ඒක නිසායි මම මේ අවස්ථාවේ මේක දාන්න යන්නේ නැත්තේ. ඒ වගේම ඔයාලට Binance එකේ password එක වෙනස් කරන්න ඕන නම් මෙන්න ඉදිරියේ මේ password කියන එක තියෙනවා. එතන change කියන එකට ගිහිල්ලා මෙතනින් country යොදුනාට පස්සේ ඔයාලගේ password එක මාරු කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතනින් touch ID එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේකට fingerprint unlock එකක් දෙන්න පුළුවන්. මම මේකෙදි fingerprint unlock එක unlock කරන්නේ නැහැ. ඒ වගේම ඔයාලට කැමති නම් ආය මෙතනින් pattern එකක් දෙන්න පුළුවන්. ඔයාලට මෙන්න ඉදිරිය pattern එකක් අවශ්‍ය වෙනවා කියලා හිතන්නකෝ. ඔයාලට කැමති නම් pattern එකක් වුණත් මේකෙදි log වෙද්දි දාන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ දේවල් ටික තමයි security පැත්තෙන් හදාගන්න තියෙන්නේ mainly. ඊට පස්සේ අපි අනිවාර්යයෙන් අපේ Binance account එක verify කරන්න ඕනේ. එහෙම verify කරේ නැත්නම් අපිට අපේ කියලා personality attribute එහෙම නැත්නම් අපේ කියලා account එකක් විදියට මේකෙදි පිළිගන්නේ නැහැ. එහෙම වුණාම මේකෙදි අපිට limitation හම්බ වෙනවා. ඒක නිසා අපි මේකෙදි limitation කඩාගෙන අපේ verify එක අනිවාර්යයෙන්ම කරගන්න ඕනේ.
ඔයාලා මේකේදී බයිනෑන්ස් එක වෙරිෆයි කරගන්න ඕන මම ඔයාලට කිව්වා අනිවාර්යයෙන්ම ඔයා ගාව ඩ්‍රයිවිං ලයිසන් එකක් හෝ එහෙම නැත්නම් ඔයා ගාව පාස්පෝට් එකක් තියෙන්න ඕනේ ඒ වගේම මේවා එක්ස්පයර් වෙන්නත් බෑ ඒ වගේම මීට අමතරව ඔයාගේ ලංකාවේ තියෙන නැෂනල් ID කාඩ් එකුණත් දැනට මේ වලට යූස් කරලා ඔයාට මේකේදී මේ වෙරිෆිකේෂන් එක කරගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ ඔයා ගාව තියෙන සිංහල ID එකුණත් යූස් කරලා දැන් මේකේදී වෙරිෆිකේෂන් එක කරගන්න පුළුවන්. නමුත් ගිය අවුරුද්දේ නම් අපිට සිංහල ID එකෙන් නම් වෙරිෆයි කරගන්න හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් දැන් මේ වලට තාක්ෂණයේ දියුණු වෙලා තියෙනවා. ඒ වගේම දැන් ලංකාව පිළිගත් රටක් විදිහට දැන් මේක පිළිගෙන තියෙන නිසා බයිනෑන්ස් කම්පැනි විසින් සිංහල මේකේදී ෆොන්ට් වලටත් අවසර දීලා තියෙනවා. දැන් මම මේ විදිහට වෙරිෆයි කරන්න යනවා. මෙන්න විදිහට මේ unverified කියන බටන් එක ඔයාලා මෙන්න විදිහට ටච් කරගන්න ඕනේ ඊළඟට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් මෙන්න මේ විදිහට okay කියලා බටන් එක මෙන්න විදිහට ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට personal verification කියන මෙන්න මේ විදිහට මේ ඉන්ටර්ෆේස් එක එනවා. ඊට පස්සේ අපි අනිවාර්යයෙන් මෙතනින් personal information පුරවන්න ඕනේ. ඒ වගේම අපි ගාව තියෙන government issue ID එක, එහෙම නැත්නම් driving license එක, එහෙම නැත්නම් passport එකේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න ඕනේ. ඊට අමතරව අපේ මූණේ එහෙම නැත්නම් live video එකක් කරන්නත් තියෙනවා. ඒකෙදිත් පොඩි step වගේක් තියෙනවා. මම ඒකත් ඔයාලට මේකෙදි කරගෙන යද්දි මේ පැහැදිලි කරන්න. ඒ වගේම මේ verify එක කරාට පස්සේ ඔයාලට මේකෙදි ඩේලි මෙන්න විදිහට 50,000ට වඩා ඔයාට මේකෙදි ඩොලර්ස් මේකෙදි ඩිපොසිට් විඩ්‍රෝ කරන්න පුළුවන්. ඒ වගේම P2P වලට unlimited හම් වෙනවා. විඩ්‍රෝල් ඔයාට දවසකට මෙන්න විදිහට BUSDT 8 million withdrawal limit එකකුත් හම් වෙනවා. ඉතින් ඊට පස්සේ අපි බලමු මේ වෙරිෆිකේෂන් එක කොහොමද කරන්න කියලා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට start now කියන එක මෙන්න විදිහට ටච් කරගන්න තියෙන්නේ. මෙන්න විදිහට යටම තියෙන start now කියන එක. මම ඔයාලට ඒක දැක්කේ නැත්තම් පෙන්නන්නම් ආයි පාරක් ගිහිල්ලා. ඊට පස්සේ අපි මෙන්න විදිහට මේ වෙරිෆිකේෂන් එක කරගන්න ඕනේ. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න විදිහට මේ start now කියන එක මෙන්න විදිහට ටච් කරගන්න තියෙන ඊළඟට. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තබලා ගන්න පුළුවන් වෙන්නේ. සමහරවිට ඔය country එක select කරලා නැත්තම් මෙතනින් ඔයාලට touch කරලා country එක තෝර ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙතනින් ඔයාගේ first name එක ඇතුළු කරගන්න ඕනේ. මේකෙදි ඔයා first name එක ඇතුළු කරගන්නවා නම් ඔයා මේකට යොදන document එක ඔයා මේකෙදි ID card details දෙනවා නම් ID card එකේ විදිහටම මෙතන නම type කරන්න ඕනේ. ඒ වගේම මෙතනින් ඔයාගේ ඉස්සලාම first name එක ඇතුළු කරගන්න. ඒ වගේම ඊළඟට middle name එක ඔයා මෙතනින් ඇතුළු කරගන්න. ඒ වගේම last name එක විදිහට ඔයා අන්තිමට මෙතනින් මේ last name කියන කොටුවෙන් ඇතුළු කරගන්න ඕනේ. මෙන්න මේ ටික ඔයා පිළිවෙලට ඇතුළු කරගන්න. ඒ කියන්නේ ඔයාගේ නම ඉස්සලාම තියෙන කෑල්ල එහෙම නැත්නම් first name එක මෙතනින් ඒ වගේම ඊළඟට ඔයාගේ මෙතනින් middle name එක ඇතුළු කරගෙන අන්තිමට නමේ තියෙන කෑල්ලව මෙතනින් ඇතුළු කරගන්න ඕනි. මම දැන් මෙන්න මේ විදිහට සියලු details මේ විදිහට මම ඇතුළු කරගත්තා. ඔයාලත් අනිවාර්යයෙන්ම නිවැරදි details මෙතෙන්දී ඇතුළු කරගන්න ඕනි. මම මේකෙදි මේ ඔයාලට මේකෙදි මේ account එකක් හදලා පෙන්වන්න ඕන නිසා තමයි මේ විදිහට මම මේ හදලා පෙන්වන්නේ. මම දැන් මෙන්න විදිහට මෙතනින් ඊට පස්සේ continue කියන button එක මෙන්න විදිහට දැන් touch කරගන්නවා. ඊට පස්සේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න විදිහට enter residence address කියලා එකක් තියෙනවා. මේකෙදි ඔයා දැනට පදිංචි වෙලා ඉන්න තැන address එක දාන්න ඕනි. ඒ වගේම මෙතනින් ඔයාගේ postal code එක දාන්න ඕනි. postal code එක ඔයාට දන්නේ නැත්නම් ඔයාට පුළුවන් Google එකේ search කරන්න. ඔයා හිතනකෝ ඔයා අම්පාර කියලා අම්පාර postal code කියලා ඔයා Google එකේ search කරා නම් ඔයාගේ postal code එක එනවා. ඒ වගේම ඔයාගේ city එකත් මෙතනින් type කරගන්න ඕනි ඊළඟට. ඉතින් ඔයාට මෙන්න මේ දේවල් ටික කරගන්න තියෙන්නේ. මම මේකත් දැන් මෙන්න ඉදිරියට ඇතුල් කරගන්නවා. හොඳයි මම දැන් මෙන්න විතර ඩීටේල්ස් ටික ඇතුළු කරගත්තා. ඊට පස්සේ මම මෙන්න විතර දැන් කන්ටිනියු කියන බටන් එක මෙන්න විතර ටච් කරගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට ආනවා. දැන් ඔයාලා මේකෙදි මෙන්න මේ ID එක වෙරිෆයි කරද්දි ඔයාලා මේකට යූස් කරන්නේ government issue ID එක දහනවා. එහෙම නැත්නම් ඔයාගේ passport එක දහනවා. එහෙම නැත්නම් ඔයාගා තියෙන driving license එකද කියලා අහනවා. ඒ වගේම තව දෙයක් මතක තියාගන්න ඕනි. ඔයාගේ driving license එක ඔයා ඇතුළු කරගන්නවා නම් අනිවාර්යයෙන් මේකෙදි expire date එක පහුවෙච්ච නැති එහෙම නැත්නම් මේකෙදි ස්පයි වේට් එකක් තව ඉදිරියට තියෙන ලයිසන් එකක් වෙන්න ඕනේ ඔයාගේ ලයිසන් එක. එහෙම නැත්නම් ඒ වගේම පාස්පෝර්ට් එක උනත් ඔයාගේ ස්පයි විච්ච නැති පාස්පෝර්ට් එකක් වෙන්න ඕනි. ඒ වගේම ගවර්න්මන්ට් ඉෂු ID එක උනත් ඔයාගේ අනිවාර්යයෙන්ම නිවැරදි ඩීටේල්ස් තියෙන මේකෙදි තමන්ගේ මූණ සමාන එහෙම නැත්නම් මෑතකදී ලබාගත්තු ID කාඩ් එකක් ඒ වගේම මෑතකදී ලබාගත්තු පාස්පෝර්ට් එකක් මෑතකදී ලබාගත්තු ඩ්‍රයිවිං ලයිසන් එකක් වෙන්න ඕනි. මෙන්න මේ විදිහට ඔයාගේ මූණ එහෙම සමාන නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ වෙරිෆිකේෂන් එක කරගෙන යන්න පුළුවන්. මම දැන් මෙන්න විදිහට ඔයාලට මේකෙදි කරලා පෙන්නන්න ඕන නිසා මම දැන් මෙන්න විදිහට government issue ID කියන එක උඩ මෙන්න විදිහට ටච් කරගත්තා. ඊට පස්සේ මම දැන් මෙන්න විදිහට continue කියන බටන් එක මෙන්න විදිහට ටච් කරා. ඊට පස්සේ දැන් මෙයාලා මෙතනින් පෙන්නලා තියෙනවා. දැන් මෙතනින් අපි ෆොටෝ එක ගහන්න ඕනි ආකාරය පෙන්නලා තියෙනවා. ඔයාලා මෙන්න මේ විදිහට ගාන්ට ඔයාගේ කැමරාවට වටේ ප්‍රෝකස් වෙන්න මෙන්න විදිහට තමයි ඔයා මේකෙදි capture කරන්න ඕනි. මෙන්න විදිහට capture කරන්න එපා කියලා මෙයාලා දාලා තියෙනවා blur වෙන්න. ඒ වගේම මේ විදිහට කැප්චර් කරද්දී ඔයා ඉස්සලාම ID එකේ front එකේ ෆොටෝ එකක් ගන්න ඕනි. ඒ වගේම ID එකේ back එකේ ෆොටෝ එකක් ගන්න ඕනි. මම දැන් මෙන්න විදිහට ID එකේ front එකේ සහ back එකේ දැන් ෆොටෝ එකක් ගන්නවා.
යාලේ මන්ද මෙන්න විදිහට මගේ ID එකේ front එකේ සහ back එකේ වම් photo එකක් upload කරා. ඔයාලා අනිවාර්යයෙන්ම පැහැදිලි විදිහට මේකෙදි photo එකක් upload කරන්න ඕවා. සාමාන්‍යයෙන් මේ photo එක ගහද්දි සාමාන්‍ය hard sheet කඩදාසියක් උඩ තියලා ඔයාගේ driving license එක හෝ passport එක හෝ drive මේ ID card එක අනිවාර්යයෙන්ම තියලා photo එක ගහගන්න front එකේ සහ back එකේ. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට continue කියන button එක මෙන්න විදිහට touch කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට බලා ගන්න පුළුවන් දැන් අපි මේකෙදි selfie එකක් දෙන්න ඕනි. selfie එකක් එහෙම නැත්නම් video capture එකක් දෙන්න ඕනි. දැන් මේකෙදි එයාලා බලන්නේ අපේ ID card එකට අනුව අපේ මූණ ගැලපෙනවද. ඒ වගේම මේ මේ අයිතිකාරයමද මේ account එක handle කරන්න කියන එක තමයි බලන්නේ. ඒකෙදි එයාලා අපේ මූණ ප්‍රොකස් කරලා බලනවා. ඒ වගේම එයාලා මේකෙදි අපිට phone එක add කරන්න කියන මේ විදිහට. ඒ වගේම අපිට අපේ කට open කරන්න කියනවා. ආයි කට වහන්න කියනවා. ඒ වගේම දිව එළියට දාන්න කියනවා. ඒ වගේම කරකවන්න මේ වගේ දේවල් කියනවා. මේ වගේ දේවල් කරලා අපේ verify එක මෙයාලා කරගන්නවා. ඊදිර verify කරාට පස්සේ තමයි අපේ සියලුම verification කටයුතු මෙතනින් අවසන් වෙන්නේ. දැන් ඔයාලා මේ ඊදිර මෙතනින් take selfie කියන එක දීලා ඔයාගේ selfie එක open කරලා ඔයාට මේකෙදි ඔයාගේ මූණ focus කරලා මෙයාලා කියන විදිහට ඉතුරු වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි verification එක කරගන්න තියෙන්නේ. මට දැන් මේ අවස්ථාවේදී ඔයාලට verification එක කරලා පෙන්නන්න විදියක් නැහැ. මම මේක දැන් fake account එකක් විදිහට තමයි හැදුවේ. ඒකට හේතුව තමයි ඔයාලට මේකෙදි මේ verify කරන හැටි මට මේකෙදි පෙන්නන්න ඕනි. ඒක නිසායි මම මෙන්න විදිහට ඔයාලට මේක fake විදියට හරි කමක් නැහැ. ඔයාලට මේකෙදි මේ කියලා දෙන්න අවස්ථාවක් තියෙන නිසායි මේ විදිහට මම ආයි නැවතත් account එකක් ආයි අලුතෙන් හදලා ඔයාලට මෙන්න විදිහට මම කියලා දුන්නේ. ඒ වගේම ඔයාලට තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයාලා කොයිම වෙලාවකවත් Binance account දෙකක් එක mobile phone එකකින් නම් use කරන්න එපා. එහෙමනොත් එම ඔයාලට ගොඩක් ප්‍රශ්න වලට මූණ පාන්න සිද්ධ වෙවි. ඉතින් ඒ පිළිබඳව අනිවාර්යයෙන්ම ඔයාලා මතක තියාගන්න කියලා මම මතක් කරනවා. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් මේ විදිහට මේ verification එක කරාට පස්සේ සාමාන්‍යයෙන් දවස් 10ක් ඇතුළත ඔයාලා මේකෙදි review කරලා එවනවා කියලා තමයි එතනින් සඳහන් කරන්නේ. නමුත් දවස් 10ක් යන්නේ ගොඩක් වෙලාවට පැය දෙකෙන් වගේ අපේ මේ verification එක කරලා අපේ මෙන්න විදිහට මේ account එක active කරලා දෙනවා. ඊට පස්සේ අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව අපේ account එකට මුදල් deposit කරගෙන අපිට වැඩ කටයුතු කරගෙන යාමට හැකියාව තියෙනවා. හොඳයි යාළුවනේ, ඊට පස්සේ දැන් ඔයාලගේ සාමාන්‍යයෙන් Binance account එක verify කරාට පස්සේ මොන විදිහේ background එකක්ද තියෙන්නේ කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඔයාලා මෙන්න විදිහට profile එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙන්න විදිහට verified කියලා මෙන්න විදිහට button එකක් ඇවිල්ලා තියෙයි. මෙන්න විදිහට verified කියලා button එකක් ඇවිල්ලා තියෙයි. ඒකදී මම ඔයාලට මේක ආයි touch කරලා පෙන්නන්නම් අතුරට ගිහිල්ලා. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න විදිහේ personal verification වල මේ verified කියන එකේ ඔයාලට මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙයි. දැන් අපි මේකෙදී මෙන්න මේ verify එකනේ කරේ. මේකෙදී ඔයාලට deposit and withdrawal මේකෙදී 50,000 එකේ daily. ඉතින් මේක P2P unlimited deposit ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. Unlimited. ඒ වගේම withdraw 8 million BUSD ඔයාලට පුළුවන්. ඉතින් මෙන්න මේ verify එක ඔයාලට කරගන්න පුළුවන්. ඊට පස්සේ කැමති නම් ඔයාලට මෙන්න මේ විදිහට verified plus එකක් කරගන්න පුළුවන්. ඇත්තට මේක කරගන්න අවස්ථාවක් නැහැ. සමහර කට්ටියට මේක කරන්න බැරි වෙයි. මේකට bank statement එකක් වගේ මේ ගොඩක් details ඉල්ලනවා. ඒක නිසා ඔයාලා මේක කරන්න ඇත්තටම උනන්දු වෙන්න එපා. ඔයාලට කැමති නම් මේක කරන්න පුළුවන්. මට මේකදී මේ verification එක කරගන්න පුළුවන් වෙච්ච නිසා මම කරා. නැත්තම් ඔයාලා මෙන්න විදිහට මේ advance verification එක කරාගත්තාම ප්‍රමාණවත්. හොඳයි යාළුවෝ, ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඔයාගේ account එක verify කරගන්න හැකියාව තියෙන්නේ. අපි ඊට පස්සේ බලමු දැන් ඔයාගේ account එකට කොහොමද USDT ගෙන්න ගන්න කියලා. ඉතින් ඔයාට පුළුවන් මේකෙදි මේ P2P හරහා ගිහිල්ලා වුණත් ඔයාට USDT buy කරන්න පුළුවන්. ඒ USDT buy කරද්දී ඔයා මෙතනින් LKR කියලා මෙතනින් තෝරගන්න ඕනි. ඒක තෝරගත්තට පස්සේ ඔයාට මෙතෙන් කැමති seller කෙනෙක් තෝරගෙන ඔයාට මේකෙදි P2P එක හරහා වුණත් ඔයාට මේකෙදි USDT buy කරන්න පුළුවන්. එහෙම නැත්නම් මං හරහා වුණත් USDT buy කරන්න පුළුවන්. මගේ නම් හැබැයි ගොඩක් වෙලාවට USDT තියෙන එකක් නැහැ. මං සාමාන්‍යයෙන් අඩු USDT ප්‍රමාණයක් තමයි මං ගාව තියාගෙන ඉන්නේ Binance sell වලට. ඒක නිසා ඉතින් ඔයාලට මේකෙදි කැමති seller කෙනෙක් තෝරගෙන හොඳ seller කෙනෙක් තෝරගෙන ඔයාලට මේකෙදි USDT buy කරලා ඔයාලට මේකෙදි ඔයාගේ account එක top up කරගන්න පුළුවන්. එහෙම නැත්නම් USDT buy කරන්න යාළුවෙක් ඉන්නවනම් එයාගෙන් වුණත් USDT අරන් ඔයාලට මේකෙදි account එක top up කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා account එකේ මොකක් හරි buy කරනවා නම් මෙන්න ඉදිර එයාගේ account එකට ගිහිල්ලා ඔයාලට මේකෙදි එයාගේ feedback බලන්න පුළුවන්. සාමාන්‍ය feedback 100%ක් තියෙනවා නම් සාමාන්‍යයෙන් හොඳ seller කෙනෙක් විදිහට ඔයාලට මේකෙදි recommend කරගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ ඔයාලට මේකෙදි buy කියන එකට ගිහිල්ලා ඔයා ගාව තියෙන මුදල් ප්‍රමාණයට මෙන්න ඉදිර ඔයා ගාව 20,000 නේ තියෙන්නේ. 20,000ට අනුව ඔයාගේ මේකෙදි buy order එකක් දාගන්න පුළුවන්. මේ විදිහට buy order එක දාගෙන ඔයාට USDT buy කරගන්න පුළුවන්. ඒ කියන්නේ එයාගේ account එකට ඔයා මේකෙදි මුදල් දාලා ඔයාට USDT buy කරන්න පුළුවන්. මම මේ P2P trading පිළිබඳව වෙනම වීඩියෝ එකක් කරලා දිනවා. ඒක බැලුව නැති කෙනෙක් ඉන්නවනම් P2P trading Tidi Bro කියලා ගැහුවනම් ඔයාට ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලා කොහොමද මේ විදිහට මේ එකතු කරගන්නේ, එහෙම නැත්නම් trade කරලා profit කරන USDT sell කරන්නේ. ඔයාලට ඒකටත් මෙන්න විදිහට යන්න පුළුවන් Binance එකට. මෙන්න විදිහට sell එකට යන්න පුළුවන්. ඉතින් සෙල් එකට ගියාට පස්සේ ඔයාලා මේකෙදි කැමති කෙනෙක්ට සෙල් ඕඩර් එකක් දෙන්න පුළුවන්. දැන් ඔයාගාව USDT 500ක් විතර තියෙනවා. ඔයාලා මෙන්න මේ සෙල් එකට ගිහිල්ලා
ඉතින් ඔයාගාව තියෙන ඕල් දෙන්න පුළුවන් ඕල් දීලා මෙතනින් ඔයාගේ පේමන්ට් මෙතඩ් එක මොකක්ද කියලා ඇඩ් කරගන්න පුළුවන් ඒ විදිහට ඇඩ් කරගත්තාට පස්සේ ඔයාට මේ සෙල් විත් ෆ්‍රී කියන එක ඔබන්න තියෙන ඊට පස්සේ එයා අපේ account එකට මෙයාලා සල්ලි දානවා ඒ කියන්නේ අපේ ලංකාවේ බැංකේ යාලා සල්ලි දැම්මට පස්සේ අපේ USDT ටික එයාට යනවා එන්නේ විදිහට ඔයාගේ USDT උනත් විකුණන්න පුළුවන් එහෙම නැත්නම් ඔයාගේ profit එක උනත් මේ Binance P2P අරන් විකුණන්න පුළුවන් අනිවාර්යයෙන්ම මේකේ සමාලාවට risk එකක් තියෙන පුළුවන් ඒක නිසා ඔයා ඒ පිළිමදවත් මතක තියාගන්න ඕනේ හොඳයි ඔයාලට මෙන්න මේ දේවල් ටික තමයි USDT buy sell කරද්දි ඔයාලට මේකෙදි කියලා දෙන්න තියෙන්නේ ඒ වගේම ඔයාලට තවත් ක්‍රමයක් තියෙනවා දැන් ඔයාගේ මේ මෙන්න විදිහට බලාගන්න පුළුවන් යට home එක තියෙනවා market එක ට්‍රේඩ් තියෙනවා ඒ වගේම ෆියුචර් තියෙනවා මෙන්න විදිහට මේ wallets කියලා තියෙනවා හතරක් ඒ වගේම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේ wallets එක මේ wallet එකට ගියාට පස්සේ ඔයාලට මෙතනින් උඩින් බලා ගන්න පුළුවන් overview එක මෙන්න මේ overview එකට ගියාට පස්සේ හෝ එහෙම නැත්නම් ඔයාලට මේ spot එකට ගියාට පස්සේ හෝ ඔයාලට මේකෙදි deposit කරන address එක ගන්නත් පුළුවන් මම දැන් මෙතන මේ deposit කියන එකට යන්නම්කෝ මෙන්න විදිහට ඒ විදිහට ගියාට පස්සේ ඔයාලට දැන් මේකටි මේ account එකට USDT deposit කරන්න ඕනේ එහෙමනම් ඔයාලට මෙන්න විදිහට USDT කියන එක තෝරා ගන්න පුළුවන් ඊට පස්සේ අදාළ network එක තෝරන්න පුළුවන් සාමාන්‍ය USDT deposit කරද්දී නම් අපි තෝරගන්නේ Tron TRC20 කියන එක. මම දැන් මෙන්න විදිහට Tron TRC20 කියන එක මෙන්න විදිහට තෝරගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න විදිහට මේ address එක මෙන්න විදිහට copy කරගන්න පුළුවන්. ඒ දේ address එක copy කරගත්තට පස්සේ දැන් ඔයාට කවුරු හරි යාළුවෙක්ගෙන් USDT ලබා ගන්න පුළුවන් නම් තමයි මේ ක්‍රමය ඔයාලා යොදාගන්නේ. එතකොට ඔයාට ඒ යාළුවට මෙන්න මේ wallet address එක යවන්න පුළුවන්. යවුවට පස්සේ එයාට කියන්න පුළුවන් කියන එයාගේ account එකට සල්ලි දාලා එයාගෙන් ඔයාලට USDT ලබා ගන්නත් පුළුවන්. එහෙම නැත්තම් ඔයාලට ට්‍රෝන් ගන්න ඕන නම් ඔයාලට මෙන්න විදිහට මේ ට්‍රෝන් කියන එක මෙන්න විදිහට රච් කරන්න පුළුවන්. ඒ විදිහට රච් කළා මෙන්න විදිහට network එක විදිහට ඔයාලට මෙතෙන් ට්‍රෝන් TRC20 එක තෝරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ට්‍රෝන් TRC20 තමයි මේකෙදි අඩුම network free එකක් යටතේ අපිට USDT deposit කරගන්න පුළුවන් ක්‍රමයක් විදිහට තියෙන්නේ. ඒක නිසා ඒක ඔයාලට මෙන්න විදිහට තෝරා ගන්න පුළුවන්. ඊට පස්සේ wallet address එක copy කරගෙන ඒක යාට යවලා ඔයාලට USDT ලබා ගැනීම හැකියාවකුත් තියෙනවා. හරි. ඔයාලට deposit කරන පැත්තේ ඔන්න ඔය දේවල් ටික තමයි කියලා දෙන්න තියෙන්නේ. ඒ වගේම ඔයා තව account එකකට යවනවා නම් දැන් හිතන්නකෝ ඔයා ගාව තියෙන USDT වගේයක් දැන් මං spot එකට ආවා මේ විදිහට spot wallet එක දිනා funding මේ විදිහට wallets ගණනාවක් තියෙනවා දැන් මේකදී අපි මේ spot wallet එකට ආවා කියන්නකෝ ඇවිල්ලා දැන් මෙතනින් අපි කාට හරි USDT වගේයක් යවනවා එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න විදිහට මේ withdraw කියන එකට යන්න පුළුවන් ඒ විදිහට ගියාට පස්සේ ඔයා මොනවද withdraw කරන්න කියලා අහනවා එයාලා ඔයා ඒකදී ඔයා USDT නම් withdraw කරන්න මෙන්න විදිහට USDT කියන එක තෝරගත්තා ඊට පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි wallet address එකක් ඔයාලට ඇතුළු කර ගන්න පුළුවන්. ඒකෙදි ඔයාලට මෙතනින් wallet address එක එහෙම නැත්නම් යාළුවගේ USDT deposit කරන wallet address එක මෙතනින් paste කර ගන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ එතන network එක විදිහට මෙතනින් ඔයාලට ඔයාගේ අදාළ network එක දෙන්න පුළුවන්. සාමාන්‍ය USDT නම් එයාට යවන්නේ TRC20 තමයි යවන්නේ ගොඩක් වෙලාවට. ඒ වගේම ඔයාගේ USDT තියෙනවා නම් මේ විදිහට ඔයාගේ තියෙන ගාන මෙන්න විදිහට දාලා ඔයාලට මෙතනින් withdraw කරන්න තියෙන්නේ සාමාන්‍ය withdraw කරද්දිත් ඔයාට ඩොර් එකක වගේ පුංචි ෆ්‍රී එකක් යනවා. ඉතින් ඔයාලට withdraw කරන process එක මෙන්න මේ විදිහට තමයි කරන්න හැකියාව තියෙන්නේ. ඉතින් අනිත් කරන්සිත් මේ විදිහම තමයි. ඔයා BNB මෙන්න විදිහට withdraw කරත් BNB එක තෝරලා අර යගේ BNB deposit කරන address එක මෙතනින් අරගෙන ඔයා address එක base කරගන්න ඕනේ. ඒ වගේම ඊට පස්සේ ඔයා හිතන්න දැන් මම මෙතන දැන් BNB deposit කරන address එක paste කරා කියලා. ඉතින් paste කරාට පස්සේ network එක තේරුවා. මේවා සාමාන්‍ය BEP20 තමයි මේ BNB ල යන්නේ. ඉතින් ඒක දාලා ඔයා ගාව තියෙන BNB ප්‍රමාණය. එහෙම නැත්නම් ඔයා අරට යවන BNB ප්‍රමාණය මෙතනින් තෝරගත්තා. එහෙම නැත්නම් max කියලා දුන්නා. ඊට පස්සේ මෙතනින් withdraw කරලා ඔයාට එයාට යවන්නත් පුළුවන්. ඉතින් ඔන්න විදිහට තමයි BNB සහ USDT ඔයාට withdraw කරන්න හැකියාව තියෙන්නේ. දැන් ඒ වගේම මේකෙදි wallet වර්ග ගණනාවක් තියෙනවානේ. දැන් මම මේකෙදි wallet එකකින් wallet එකට කොහොමද යවන්නේ කියලා කියලා දෙන්නම්. දැන් මේ overview කියන එකේ තමයි ඔයාලට සමස්ත wallet වල තියෙන balance එක පෙන්වන්නේ. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මගේ spot wallet එකේ UA dollars එහෙම නැත්නම් USDT 709ක් තියෙනවා. funding එකේ USDT 83ක් තියෙනවා. ඒ වගේම USDT M future එකේ 139ක් තියෙනවා. මේ විදිහට coin MCU future එකේ 0.54 ප්‍රමාණයක් මගේ ආව dollars තියෙනවා. එහෙම නැත්නම් USDT තියෙනවා. දැන් මේකදී අපිට wallet වලින් wallet වලට යවන්න පුළුවන්. දැන් මම උදාහරණයක් ලෙස වාරම පෙන්නනවා මේ spot wallet එකෙන්. මේ spot wallet එකේ තියෙන අපේ spot trading කරන balance එකනේ. මගේ එතකොට USDT 809යි දැනට තියෙන්නේ. දැන් මම මේකදී මම spot එකේ ටික මම වෙන wallet එකකට යවන්න හැටි කියලා දෙන්නම්. ඔයාලට මෙතනින් transfer කරන්න පුළුවන්. එහෙම transfer කරාට පස්සේ අපෙන් අහනවා මෙන්න මෙතන මේ spot එකෙන් from. මේ from එකේ තියෙන අපි මෙතනින් ගන්න කෙනා. එහෙම නැත්තම් මෙතනින් අරගෙන යවන්නේ කාටද කියලා තමයි අහන්නේ ඊළඟට. ඊට පස්සේ අපි මෙතනින් funding එකට යවන්න පුළුවන්. ඔයා funding එකට යවන්නේ එතකොට USDT නම් මෙන්න විතර මෙතන USDT කියලා තෝරලා මෙතන ආගව තියෙන amount එක දාලා මෙතනින් confirm transfer දුන්නාට පස්සේ funding wallet එකට යනවා මේ USDT ටික. ඉතින් එහෙම කරන්නත් පුළුවන්.
දැන් ඔයා හිතන්නකෝ දැන් ඔයාට ස්පොට් එකෙන් ෆන්ඩින් එකට නෙමෙයි යවන්න ඕනේ. ඔයාට USDT එහෙම නැත්තම් ක්‍රොස් මාජින් එකට යවන්න ඕනේ කියලා. මෙතන ක්‍රොස් මාජින් එක දුන්නා. මෙතනින් මැක්ස් දුන්නා. කන්ෆර්ම් ට්‍රාන්ස්ෆර් දුන්නා. ඒ වගේම ඔයා හිතන්න ආයි ඔයා USDM ෆියුචර් එකට යවන්නේ. එහෙම නම් ඔයා ඒක තේරුවා. එතනින් ඔයාට මැක්ස් දුන්නා. මෙතනින් කන්ෆර්ම් ට්‍රාන්ස්ෆර් දුන්නා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ට්‍රාන්ස්ෆර් කරන්න තියෙන්නේ. දැන් මේකදී ඔයාලට තවත් මං කියලා දෙන්නකෝ දැන් මේකදී ඔයාලට තවත් මේකේ තියෙනවා isolate margin තියෙනවානේ. ඉතින් ඒකට කරන්න ගියත් ඔයාලට ඒ විදිහම තමයි මේකදී transfer කරන්න තියෙන්නේ. හරි. දැන් ඔයා හිතන්නකෝ දැන් මෙන්න විදිහට ඔයාට දැන් මේකදී ඔයා funding එකට දාපු එකක් spot එකට ගන්න ඕනේ. ඒතකොට ඔයාලට මෙතනින් මාරු කරගන්න පුළුවන්. මෙන්න විදිහට මේ මෙතනින් මේක rush කළා. ඔයාලට funding එක උඩට දාලා ඒතකොට spot එක යටට දාලා මෙතනින් අවශ්‍ය currency එක මොකද්ද කියලා මෙන්න විදිහට තෝරගන්න පුළුවන්. ඒ විදිහට තෝරගෙන ඔයාලට මෙතනින් මැක්ස් දීලා ඔයාලට මේක ට්‍රාන්සිෂන් එක කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට දැන් ෆන්ඩින් එකකින් ස්පොට් එකට නම් යවන්න ඕනි. මෙන්න විදිහට ඔයාලට ස්පොට් එකට ගාන්ට් යවා ගන්න පුළුවන්. හරි. මං හිතනවා මේ පිළිබඳව දැන් ඔයාලට අයිඩියාක් ලැබෙන්න ඇති කියලා. දැන් අපි ඊට පස්සේ පොඩ්ඩක් මේකදී මෙන්න මේ ටැබ් එක ගැන මම ඔයාලට පොඩ්ඩක් ආයි මතක් කරන්නම්. මම මේකදී ඔයාලට සාමාන්‍යයෙන් දාල වශයෙන් කෙටියෙන් තමයි ඔයාලට කියලා දෙන්නේ. ඉදිරියේදී අනිවාර්යෙන්ම මම වීඩියෝ සීරීස් එකක් වශයෙන්ම ඔයාලට අනිවාර්යෙන් මේ බයිනන්ස් පිළිබඳව මූලික කෝස් එකක් වශයෙන් ෆ්‍රී ඔයාලට ලබා දෙනවා. ඒක නිසා අනිවාර්යයෙන් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලාත් මතක් කරනවා. හොඳයි යාළුවනේ මම ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට මේ මාකට් ටැබ් එක ගැන මම පුංචි අයිඩියා එකක් දෙන්නම් ඔයාලට. ඒ වගේම මේ මෙතනින් ඔයාලට home එකට ගියාමත් මෙන්න විදිහට මේ මාකට් එක බලා ගන්න පුළුවන්. ඒ සාමාන්‍යයෙන් මේකෙදි ප්‍රසිද්ධම පෑස් තුන තමයි මෙන්න විදිහට මාකට් එක විදිහට ඔයාලට ඉස්සල්ලාම පෙන්වන්නේ. ඒ වගේම මෙතනින් මම දැන් මාකට් එකට ගිහිල්ලත් පෙන්වන්නම්. එහෙම නැත්නම් ඔයාලට මේ මෙතනින් උත් බලා ගන්න පුළුවන්. 24 hours volume එක. එහෙම නැත්නම් මේකෙදී මෙන්න මේ විදිහට බලාගත්තොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. මේකෙත් මාකට් එක බලා ගන්න පුළුවන්. නමුත් ඔයා මෙන්න මේ මාකට් ටැබ් එකට ගියා නම් පහසුවෙන් ඔයාලට මෙන්න මේ දේවල් බලා ගන්න පුළුවන්. දැන් මේකෙදී ස්පොට් මාකට් එක මෙන්න විදිහට. ඒ වගේම ෆියුචර් මාකට් එක ඔයාලට වෙනම බලා ගන්න පුළුවන්. දැන් මේකෙදී ඔයා හිතන්නකෝ ඔයාට සාමාන්‍යයෙන් 24 hours වැඩිම gain එකක් කරන් තියෙන coin එක මොකද්ද කියලා බලා ගන්න ඕනේ. එහෙමනම් ඔයාලට මෙන්න විදිහට මෙන්න මෙතන ටච් කරන්න පුළුවන් 24 hours change කියලා එකක් තියෙනවා. අන්නේ එක පාර ටච් කරනවා ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි අද දවසේ වැඩිම ගේන් එකක් කරන් තියෙන කොයින් එක මොකද්ද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ සෙන් USDT pair එකේ 16.84 ක ගේන් එකක් කරන් තියෙනවා. ඒ වගේ මෙතනින් පල්ලෙහාට යද්දී ඔයාලට අඩුම ගේන් එකක් ගත්ත මොකද්ද කියලා උනත් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකදී මේ වොලියුම් එක 90. එහෙම නැත්නම් 24 hours change එක 90. ඉතින් ඒ වගේම ඔයාලට මේ ෆියුචර් පැත්තට ගියාම උනත් ඔයාලට මේකදී 24 hours වැඩිම ගේන් එකක් කරන් තියෙන්නේ මොන කොයින් එකද එහෙම නැත්නම් මොන කරන්සි පෙයර් එකද කියලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි සාමාන්‍ය මාකට් එක මේකෙදි සාමාන්‍යයෙන් ස්පොට් මාකට් එකේ සහ ෆියුචර් මාකට් එකේ සාමාන්‍ය හොඳ ගේන් එකක් ගත්ත කොයින්ස් මොනවද කියලා ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා. හරි. අපි ඊට පස්සේ බලමු පොඩ්ඩක් ට්‍රේඩින් කටයුතු කරන්නේ කොහොමද කියලා. මම ඉස්සලාම ස්පොට් ට්‍රේඩින් පිළිබඳව පොඩ්ඩක් ඔයාලට පුංචි අවබෝධයක් දෙන්නම්. දැන් මේකදී ඔයාලට මේ ට්‍රේඩ් කියන එකට ආවට පස්සේ නැත්නම් මේ මැද බටන් එක ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ platform එකක් තමයි open වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ටැබ් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ BTC USDT හරි මොකක් හරි currency pair එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලා ඒක ටච් කරා නම් ඔයාලට මෙන්න මේ විදිහට පල්ලෙහාට යද්දි currency pairs ගණනාවක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලට බලා ගන්න පුළුවන් මේ XMR USDT, Doge USDT, ADA USDT, Cake, Sol USDT. ඉතින් මේ විදිහට Hot USDT කියලා මේ විදිහට USDT වලින් යන currency pairs ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ BNB ගත්තොත් එහෙම ADA BNB. එතකොට Algo BNB මේ විදිහට BNB වලින් යන pairs බලා ගන්න පුළුවන් වෙනම. ආයි BTC වලින් ගත්තොත් එහෙම මේ BTC වලින් යන pairs ටික BNB BTC. ඒ වගේම NEO BTC. ඒ වගේම ආයිත් තියෙනවා මේකෙදි තවත් pairs වර්ගයක් තියෙනවා. මේකෙදි Ethereum එක යන ඒවා EOS Ethereum, SNT Ethereum, OMG Ethereum මෙන්න මේ විදිහට තවත් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් අපි මේකෙදි ට්‍රේඩ් කරන්නේ මෙන්න මේ USDT කියන currency එකත් එක්ක. සාමාන්‍යයෙන් USDT කියන්නේ stable currency එක. සාමාන්‍යයෙන් මේකේ මිල අඩු වැඩි වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් පොඩි අඩු වැඩි වීමක් වෙනවා. නමුත් මේකෙදි සාමාන්‍යයෙන් US ඩොලර් එකට සාපේක්ෂව යන කොයින් එකක් විදිහට මේ USDT කියන කොයින් එක වලට හඳුන්වන්න පුළුවන්. දැන් ඒක නිසා අපි අනිවාර්යයෙන්ම අපේ ස්ටේබල් කොයින් එක විදිහට අපි ස්ටේබල් කොයින් තමයි අපේ Binance account එකට ඩිපොසිට් කරන්න ඕනේ. ඒ විදිහට Binance එකට ඩිපොසිට් කරාට පස්සේ අන්නේ කොයින් වලින් තමයි අපි ට්‍රේඩින් කටයුතු කරන්න. ඒ වගේම ඔයාලට කැමති නම් සමහරලාට ඒවා ඔයාලට BNB වලට මේවා කරලා වෙන වෙන pairs වල උනත් ඔයාලට මේකෙදි ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒ වගේම අපි අනිවාර්යයෙන්ම ඉදිරියට ගතා කරමු.
හොඳයි අපි දැන් මේ විදිහට දැන් තෝරගෙන ඉන්නේ BTC USDT pair එක. ඔයාලට දැන් ඒකෙදී මෙන්න විදිහට මේ candle එක දෙයක් වගේ පෙන්නයි. අන්න එක touch කරා නම් ඔයාලට මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න විදිහට මේ market එක හැසිරෙන ආකාරය. දැන් මේකෙදී ඔයාලට මේකෙදී මෙන්න විදිහට line chart එකකින් බලන්න පුළුවන් market එක. ඒ වගේම ඔයාලට 15 minutes දාලා එමු නැත්නම් විනාඩි 15 candle එකකින් මේ විදිහට නිරූපණය වෙන chart එක බලන්න පුළුවන්. ඒකෙදී මෙන්න මේ එක candle එකක් එහෙම නැත්නම් මේක කැන්ඩල් එකකින් විනාඩි 15යි නිරූපණය වෙන්නේ. මේ එක කැන්ඩල් එකක් ඒ කියන්නේ වාර බලා ගන්න පුළුවන් මේ කැන්ඩල් දෙකක් ඩවුන්. ඒ කියන්නේ විනාඩි 15 කැන්ඩල් දෙකක් මෙන්න විදිහට රවුන්ඩ් එකට හැල්ලා. ඉතින් මේ විදිහට වාට මෙන්න විදිහට දා ගන්න පුළුවන්. ඒ වගේම වාට 1 hour කැන්ඩල් වලින් බලන්න පුළුවන්. එතකොට වාට මේකෙදී සාමාන්‍ය ගොඩක් එහෙම නැත්නම් කාලේ වැඩි කරලා බලන්න පුළුවන්. ඒතර 4 hour බලන්න පුළුවන්. 1 day බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට වාට බලන්න තව ඕනනම් මේකෙන් වාට ටච් කරලා 1 week 1 month තුනත් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ chart එකක් ඔයාලට zoom out කරලා බලන්න පුළුවන් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ සාමාන්‍යයෙන් දැන් BTC එක සාමාන්‍යයෙන් දැන් මට හිතෙන විදිහට ආයි සාමාන්‍යයෙන් pump වෙනවා කොහොමත් BTC එක ඉදිරියේදී ඔයාලට මතකද කලින් පාර BTC එක මයිද 58000 ගන්නවා ගියා ඊට පස්සේ 69000 ගියා මේ පාර සාමාන්‍යයෙන් 75000 වගේ යනවා කියලා මේ මම ගොඩක් එහෙම නැත්තම් මම තොරතුරු හොයලා බලද්දි ගොඩක් ආරංචි දෙනවා ඒ වගේම දැන් මේ වෙනකොට BTC මාකට් එකේ එහෙම නැත්තම් මේ ක්‍රිප්ටෝ මාකට් එකේ සුබ නිවුස් තියෙනවා ඒක නිසා බොහෝ දුරට මාකට් එක ඉදිරියේදී අප් වෙනවා ඒ වගේම දැන් මේ අප් වීමේ මේ මුල් අඩිතාලම තමයි මේ අනිවාර්යයෙන්ම දාලා තියෙන්නේ ඒක නිසා මම හිතනවා ගොඩක් වෙලාවට මේ මාකට් එක මෙතනින් රිවර්ස් වෙලා අනිවාර්යයෙන්ම හොඳ අප් ට්‍රෙන්ඩ් එකකට යයි කියලා හිතනවා ඉතින් අපි ඒ කතා ගැන අපි පස්සේ කතා කරමු දැන් ඔයාලට මේකෙදි මම කිව්වා මෙන්න විදිහට ඔයාලට කැමති විදිහට මේ කැන්ඩල් ස්ටික් එහෙම නැත්නම් මේකෙදි ටයිම් ෆ්‍රේම් එක වෙනස් කරගන්න පුළුවන් කියලා මේ කැන්ඩල් එකක ටයිම් එක. ඉතින් ඒ වගේම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න විදිහට පල්ලෙහාට ආවට පස්සේ මෙතනින් මේ වැටෙන ඔයාලට ඕඩර්ස් බලා ගන්න පුළුවන්. ඕඩර් බුක් එක බලා ගන්න පුළුවන්. එතකොට බයි වෙන ඒවා, ඒ වගේම සෙල් වෙන ඒවා, බයි ඕඩර්ස් සහ සෙල් ඕඩර්ස් ඔයාලට මෙන්න විදිහට බලා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. හොඳයි යාළුවෝ ඔයාලට ඒ වගේම තව දෙයක් මතක් කරන්න තියෙනවා සාමාන්‍යයෙන් අපි මේ ට්‍රේඩින් කරද්දී අපිට සාමාන්‍යයෙන් විවිධ විවිධ ඉන්ඩිකේටර්ස් යූස් කරන්න පුළුවන් සාමාන්‍ය උදාහරණයක් ලෙස එතකොට EMA යූස් කරන්න පුළුවන් එතකොට RSI එතකොට මේ MACD මෙන්න විදිහට ඉන්ඩිකේටර්ස් ගණනාවක් තියෙනවා අපිට මේ ඉන්ඩිකේටර්ස් යූස් කරන්න පුළුවන් සාමාන්‍යයෙන් ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා ඉන්ඩිකේටර් යූස් කරන්නේ සාමාන්‍යයෙන් ට්‍රේඩින් view එකේ. ඒ වගේම සමහර කට්ටිය ට්‍රේඩින් view එක buy කරලත් මේකෙදි ඉන්ඩිකේටර් යූස් කරනවා. ඊට අමතරව අපිට මේ Binance එකෙත් අපිට වෙනම ඉන්ඩිකේටර් සිස්ටම් එකක් දීලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ ට්‍රේඩින් view එකේ තියෙන තරම්ම quality නැතත් අපිට සාමාන්‍යයෙන් යම්කිසි අවබෝධයක් ගන්න පුළුවන් විදිහට මෙන්න මේ Binance එකනොත් අපිට ඉන්ඩිකේටර්ස් කීපයක් අපිට ලබා දීලා තියෙනවා. ඒ අතර වාට මට පෙන්වන්න පුළුවන් MA එහෙම නැත්තම් moving average තියෙනවා. ඒ වගේ මෙතනින් ගියාම EMA තියෙනවා. ඒ වගේම bowling bands තියෙනවා. ඒ වගේම MACD එක, RSI එක, KDJ කියලා මේ විදිහට ඉන්ඩිකේටර්ස් ගණනාවක් අපිට ලබා දීලා තියෙනවා. දැන් මේකෙදි මම ඔයාලට moving average පිළිබඳව පොඩි හැඳින්වීමක් මේකෙදි මම ඔයාලට කරන්නම්. ඔයාලට මේ MA කියලා පෙන්වන්නේ මේ moving average. සාමාන්‍යයෙන් මේ moving average එකෙන් අපි කොහොමද මේක රීඩ් කරන්නේ? සාමාන්‍යයෙන් coin එකක් එහෙම නැත්නම් මොකක් හරි pair එක කොයින් එකක් කොහමද අප් වෙනවද ඩවුන් වෙනවද කියලා තේරුම් ගන්න. ඔයාලා බලා ගන්න පුළුවන් වෙයි මෙන්න විතර මේ MA line එක. එහෙම නැත්නම් මේ MA indicator එක මේ විතර use කරාට පස්සේ ඔයාලා මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙයි දම් පාට line එකක් තියෙනවා. ඒ වගේම ඊට පස්සේ රෝස පාට line එකක් තියෙනවා. ඊයන් ඉතින් පස්සේ අන්තිමටම බලා ගන්න පුළුවන් වෙයි ඔයාලා මේ කහ පාට line එකක් තියෙනවා. අපිට මේකෙදි විවිධ විවිධ ප්‍රමාණයන් යටතේ මේක තව edit කරන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් මේකෙන් ඔයාලට idea එකක් ගන්න පුළුවන් මාකට් එක අප් එකක් අප් ට්‍රෙන්ඩ් එකක් යනවද එහෙම නැත්නම් ඩවුන් ට්‍රෙන්ඩ් එකකට හැරෙන්නේ යන්නේ කියලා මම සාමාන්‍යයෙන් ඔයාලට අයිඩියා දෙන්නකෝ තව ඔයාලා බලා ගන්න පුළුවන් මේ මෙන්න විදිහට මේ දම් පාට ලයින් එක මෙන්න විදිහට තියනවා යටින් ඒ වගේ දම් පාට ලයින් එක යනවා යටින් ඒ වගේ දම් පාට ලයින් එක කපාගෙන මෙන්න විදිහට මේ රෝස පාට ලයින් එක සහ කහ පාට ලයින් එක උඩර යනවා අන්න ඒ වගේ වෙලාවක සාමාන්‍යයෙන් අනිවාර්යයෙන්ම අප් ට්‍රෙන්ඩ් එකක් යනවා ඒ වගේ බලා ගන්න පුළුවන් මෙන්න විදිහට අප් ට්‍රෙන්ඩ් එකක් යනවා ඔයාලා බලා ගන්න පුළුවන් ඊට පස්සේ දැන් එතනින් පස්සේ මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් දම් පාට ලයින් එක කපාගෙන රෝස පාට ලයින් එකයි කහ පාට ලයින් එකයි මෙන්න ඉදිරියට උඩට ගිහිල්ලා යන තියෙන්නේ. දැන් ඉදිරියට යනවා කියන්නේ අනිවාර්යයෙන්ම මෙන්න ඉදිරියට අප් ට්‍රෙන්ඩ් එකක් යනවා කියන එක තමයි. දැන් ඉදිරියට අප් ට්‍රෙන්ඩ් එකක් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට සාමාන්‍යයෙන් මේකෙදි මේ moving average ටික ඈත් වෙනවා මෙන්න මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ ඉස්සල්ලාම ළඟින්ම තිබ්බ මේ moving average ටික ඒ කියන්නේ දම් පාට ලයින් එකයි මේ විදිහට රෝස පාට ලයින් එක කහ පාට ලයින් එක ළඟින්මයි තිබ්බේ. නමුත් මේකෙදි මෙන්න විදිහට අප් එකකට ගියාට පස්සේ moving average ඈත් වෙනවා. අන්න ඒ කියන්නේ moving average ඈත් වෙනවා කියන්නේ
අනිවාර්යයෙන්ම ඊට පස්සේ ආයි ඩවුන් එකකට යන්න සූදානම් වෙනවා කියන එක තමයි. ඒකට මම ඔයාලට උදාහරණයක් ඉදිරියට මෙතනත් පෙන්වන්න පුළුවන්. මම ඒකට වෙනම උදාහරණයක් පෙන්වන්නම්කෝ. සාමාන්‍යයෙන් මේ දම් පාට ලයින් එක ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙතනින් මෙහෙම ඔයාලට බලා ගන්න පුළුවන් අප් ට්‍රෙන්ඩ් එකක් ගිහිල්ලා තියෙනවා මෙන්න මෙතනින්. මෙතනින් ගමුකෝ අපි. මෙන්න මේ ඉදිරියට මෙතනින් දම් පාට ලයින් එක කපාගෙන මෙන්න ඉදිරිය මේ රෝස පාට ලයින් එක සහ කහ පාට ලයින් එක උඩට ගිහිල්ලා තියෙනවා. එහෙම ගියාට පස්සේ ආයි පාරක් මේකෙදි මෙන්න මේ ලයින්ස් තුනම මෙන්න මේ ඉදිරිය ඈත් වෙලා තියෙනවාට මෙතනින් බලා ගන්න පුළුවන් නේද? අන්න ඒද ලයින් තුන ඈත් වෙලා ආයි ලං වෙද්දී ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ආයි ලං වෙලා දම් පාට ලයින් එක කපාගෙන මෙන්න ඉදිරිය රෝස පාට ලයින් එකයි කහ පාට ලයින් එකයි මෙන්න ඉදිරිය පල්ලෙහාට ආවා කියන්නේ අනිවාර්යයෙන්ම මාකට් එක ඩවුන් වෙනවා. ඉතින් අපි එතකොට සාමාන්‍යයෙන් බයි එකක් ගන්න මෙන්න විදිහට වට පෙන්නන්නක මං චාට් එක ඉස්සරහට ගිහිල්ලා සාමාන්‍යයෙන් අපි බයි එකක් ගන්න මෙන්න මේ වගේ අවස්ථාවක වට බලා ගන්න පුළුවන් දම් පාට ලයින් එක කපාගෙන රෝස පාට ලයින් එක සහ කහ පාට ලයින් එක උඩට යන වෙලාවකට තමයි බයි එකක් ගන්න. ඒ විදිහට ගිහිල්ලා මෙන්න විදිහට මේ මූවින් ඇවරේජ් තුනම එහෙම නැත්නම් දම් පාට ලයින් එකයි රෝස පාට ලයින් එකයි කහ පාට ලයින් එකයි මෙන්න විදිහට ඈත් වුණාට පස්සේ අපි අනිවාර්යයෙන්ම එතනින් සෙල් වෙලා මාකට් එකෙන් එක්සිට් වෙන්න ඕනේ. ඉතින් එන්නේ විදිහට අපිට මේවෙන් ගොඩක් අයිඩියා ගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් MACD එක RX ඉන්ඩිකේටර්ස් ගැන මම ඊට කලින් මම වීඩියෝස් මගේ channel එක හරහා ගෙනල්ලත් තියෙනවා. ඔයාලා ඒවා තාම බැලුවේ නැත්නම් සාමාන්‍යයෙන් ඔයාලට ට්‍රේඩින් view එක හරහා කොහොමද මේ දේවල් කරන්න කියලා ඔයාලට අයිඩියාක් ගන්න පුළුවන් වෙයි. මම සාමාන්‍යයෙන් බිගිනර් කෙනෙක් වශයෙන් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතන නිසා මේ විදිහට මම පොඩ්ඩක් මේකේ ඉන්ඩිකේටර්ස් පිළිබඳවත් ඔයාලට අයිඩියා එකක් දුන්නේ. හරි. අපි ඊට පස්සේ බලමු තව ඉන්ඩිකේටර්ස් තියෙනවනේ. අපි ඒවෙන් EMA ගැන හැම මම කලින් කතා කරලා තියෙනවා. අපි EMSI RSI එක ගැන කතා කරමුකෝ. මෙන්න මේ RSI කියන ඉන්ඩිකේටර් එක. හරි. දැන් ඔයාලට මම මේකෙදි RSI එකෙන් කොහොමද රීඩ් කරන්න කියලා මම පෙන්නන්නම්. දැන් ඔයාලට පුළුවන් ඔය බලා ගන්න. දැන් මෙතන මේකෙත් තියෙන ලයින් සිස්ටම් එකක් තමයි. මේකෙදි ඔයාලට මෙතන පෙන්වන්න බැහැ. මෙතන මේ අගයන් කීපයක් තියෙනවා. 60යි 40යි 70යි කියලා. අන්නේ රේන්ජ් එකේදී අපි සාමාන්‍යයෙන් මේකෙදී බයි කරන සෝන් එකක් තියෙනවා. මං සාමාන්‍ය වලට කලින් වීඩියෝ එකක් දාලා තිනවා. මේ වීඩියෝ එක බලනනම් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේකෙදිත් වෙන්නේ මේකයි. දැන් මේකේ සාමාන්‍යයෙන් දම් පාට ලයින් එක කපාගෙන උඩට රතු පාට ලයින් එක සහ කහ පාට ලයින් දෙක යනවා නම් අනිවාර්යයෙන්ම අප් ට්‍රෙන්ඩ් එකක් යන්නේ. ඒකත් මේ ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන්. මූවින් ඇවරේජ් වලනොත් ඒක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන යට මේ RSI ඉන්ඩිකේටර් එකනොත් ඒක ඔයාලට තහවුරු කර ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ නැති වෙන්නේ නේද? ඊට පස්සේ ආයි ඒ විදිහට ගිහිල්ලා මූවින් ඇවරේජ් ඈත් වුණාට පස්සේ අපි අනිවාර්යයෙන්ම මාකට් එකෙන් එක්සිට් වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ RSI එකත් අපි යූස් කරන්න පුළුවන්. මේ දෙකම යූස් කරන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් ට්‍රේඩින් කරද්දී ගොඩක් වෙලාවට ඉන්ඩිකේටර්ස් තනි ඉන්ඩිකේටර්ස් එම්ම නෙමෙයි අපි සාමාන්‍ය සිග්නල් එකක් ගන්න. අපි සාමාන්‍ය ඉන්ඩිකේටර්ස් දෙකක් විතර යූස් කරනවා. දෙකක් තුනක් යූස් කරනවා. උපරිම යූස් කළා තමයි සාමාන්‍යයෙන් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕනේ සාමාන්‍යයෙන්. මීට අමතරව අපි සාමාන්‍යයෙන් මාකට් එකේ නිවුස් පිළිබඳවත් අපි සාමාන්‍යයෙන් පොඩ්ඩක් අප්ඩේට් එකේ ඉන්න ඕනේ. එහෙම අප්ඩේට් එකේ ඉන්නවා නම් සාමාන්‍යයෙන් විවිධ කාලවල අප් වෙන කොයින් අපිට බලා ගන්න පුළුවන් එතකොට. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කොයින් එකක් අප් වෙන්න කලින් අපිට නිවුස් එකක් මාර්ගයෙන් දැනගන්නත් පුළුවන්. එක මාකට් එක ඩවුන් වෙන එකක් වෙන්න පුළුවන් අප් වෙන එකක් වෙන්න පුළුවන් මේ වගේ දේවල් අපිට නිවුස් හරහා දැනගන්න පුළුවන්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් මෙන්න විදිහට මේ RSI ලයින් ඉන්ඩිකේටර් එකෙත් දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් දම් පාට ලයින් එක මෙන්න විදිහට බලා ගන්න පුළුවන් මේකෙලින්ම දම් පාට ලයින් එක කපාගෙන රතු පාට ලයින් එක සහ කහ පාට ලයින් එක මෙන්න විදිහට පල්ලෙහාට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට යද්දි අනිවාර්යයෙන්ම මාකට් එක ඩවුන් යනවා. ඉතින් අපි ඒ වගේ ලාවක අනිවාර්යයෙන්ම මෙතනින් අපි උඩට අප් එකක් ගියා නම් අපි අනිවාර්යයෙන්ම මෙතනින් ප්‍රොෆිට් එක අරගෙන එතනින් අහක් වෙන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයාලට ගොඩක් අයිඩියාක් ගන්න පුළුවන් සිස්ටම් එකක් විදිහට මේ ඉන්ඩිකේටර්ස් හඳුන්වන්න පුළුවන්. අපි ඉන්ඩිකේටර්ස් පිළිබඳව අනිවාර්යයෙන්ම ඉදිරියට තවත් වීඩියෝස් කරනවා. ඒක නිසා ඒ වීඩියෝස් වලින් අපි ඉන්ඩිකේටර්ස් පිළිබඳව අපි ගැඹුරෙන්ම කතා කරමු. දැනට මේ මේකෙදි ඉන්ට්‍රස්ටින් වීඩියෝ එකක් නිසා මම වැඩි ඒ පිළිබඳව කතා කරන්න යන්නේ නැහැ. හොඳයි අපි ඊට පස්සේ බලමු කොහොමද ට්‍රේඩ් එකක් දාන්න කියලා. ඔයාලා සාමාන්‍ය ට්‍රේඩ් එකක් දාන්න කලින් අනිවාර්යයෙන්ම හොඳ කොයින් එකක් තෝරගන්න ඕනි. ඔයා ස්පොට් වලදී කරන්නේ සාමාන්‍යයෙන් කොයින් එකක් අඩු මිලේදී අරගෙන වැඩි මිලට විකුණන එකක්. ඔයා හිතන්නකෝ සාමාන්‍යයෙන් ඔයා රත්තරන් චේන් එකක් ගන්නවා. ඒ විදිහට රත්තරන් චේන් එකක් ගත්තාම ඒ රත්තරන් චේන් එක ඔයා අඩු මුදලකට ගන්නවා. ඒ කියන්නේ සාමාන්‍ය ලංකාවේ මාකට් එකේ අඩු මුදලකට තියෙද්දි ඔයා රත්තරන් චේන් එකක් ගත්තා නම් ඔයා ඒකෙදි ඒ මිල වැඩි වුණාට පස්සේ තමයි විකුණන්නේ. සාමාන්‍ය මිල අඩු නොත් ඔයා විකුණන්නේ නැහැ. වැඩි වුණාට පස්සේ විකුණලා ලාභයක් ගන්නවා වගේ තමයි මේ ස්පොට් ට්‍රේඩින් හරහත් සිද්ධ වෙන්නේ. දැන් ඒකට වාට කරන්න තියෙන්නේ ඉස්සල්ලාම සාමාන්‍යයෙන් 1 day chart එක යූස් කරන්න. සාමාන්‍යයෙන් වාට දැන් බලා ගන්න පුළුවන් BTC වුණත් දැන් සාමාන්‍යයෙන් ගොඩක් ඩවුන් තත්ත්වක තියෙන්නේ. ඒක නිසා අපි වෙන පොඩ්ඩක් කොයින් එකක් ගමු ගන්න. සාමාන්‍යයෙන් දැන් ඕල් කොයින් ඔක්කොම ඩවුන් එකේ තියෙන්නේ. දැන් අපි හිතමුකෝ BNB එක BNB කොයින් එක ගමු. BNB USD pair එක දැන් මම ගත්තේ.
මිනිත්තර බලා ගන්න පුළුවන් මන්ඩේ chart එක බලුවම සාමාන්‍යයෙන් හොඳ අප් ට්‍රෙන්ඩ් එකක් පෙන්වනවා. දැන් මේ වගේ ලාවක අපිට සාමාන්‍යයෙන් හොඳ entry එකක් ගන්න පුළුවන්. ඊගෙන 4 hour ගත්තත් සාමාන්‍යයෙන් අප් දැන් ගොඩක් අප් වෙලා තියෙන නිසා අපි සාමාන්‍යයෙන් දැම්ම entry එකක් ගන්නවට වඩා සාමාන්‍යයෙන් පොඩක් down එකට ආවට පස්සේ ආයෙ entry එකක් ගන්න එක තමයි හොඳ. ඊගෙන අපිට long time යනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. short time කරනවා නම් තමයි ඔයාලා සාමාන්‍යයෙන් මේ වගේ අවස්ථාවක entry එකක් ගන්න එපා. සාමාන්‍යයෙන් අපි long time හින්දා නම් කිසිම අවුලක් නැහැ සාමාන්‍යයෙන්. ඔයාලට මේකෙදි coin hold කරන්න අවස්ථාවක් තියෙනවා නම් hold කරලා ලොකු profit එකකට යන්න අවස්ථාවක් තියෙනවා. ඔයාලට මේකෙදි coin hold කරලා වුණත් profit කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට වහිතන්නකෝ දැන් BNB ඔයාලා buy කරන්න ඕනේ. ඔයාලම BNB coin එකක් buy කරලා sell කරන්න ඕනේ. මම දැන් මේ විදිහට buy කරන හැටි ඔයාලට පෙන්නන්නම්. ඔයාලට මේ විදිහට මේ buy කියන බටන් එකෙන් මේ රෂ් කරන්න පුළුවන් යටම තියෙන. දැන් ඒකෙදි ඔයාලට මෙතනින් limit order එකක් විදිහට යන්නත් පුළුවන්. දැන් ඔයාලා හිතනොත් ඔයා හිතන්නකෝ දැන් මේකෙදි දැන් market එකේ price එක තියෙන 421යි. ඔයාලට 421කට නැතුව ඔයාලට ඕනි කියලා හිතනවා දැන් මේ price එක. නැත්නම් මේ coin එකේ price එක 400ට down වුණාට පස්සේ ඔයාලා buy කරන්න ඕනි. ඔයාලට එහෙම buy කරන්න අවස්ථාවක් තියෙනවා. ඔයාලට මෙන්න ඉතින් 400 කියලා type කරලා ඔයාලට මෙතනින් 100ට 100 දෙන්න පුළුවන්. ඒද 100ට 100 දීලා මෙතනින් මේ buy BNB කියලා ඔයාලට මෙතනින් order එකක් දාන්න පුළුවන්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් මේ buy order එකක් වැටලා දිනවා. දැන් ඔයාලට මටගේ මම දාපු කලින් දාපු sell orders ටිකක් තමයි මේ දැන් වැටලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට මෙතනින් buy order එකක් දැම්මම නම් මෙන්න ඉතින් මේ BNB USD pair එකේ මේ coin එකේ value එක මෙතන වාර බලා ගන්න පුළුවන් 400ට ආවට පස්සේ තමයි buy වෙන්නේ. ඒ විදිහට 400ට ආවට පස්සේ buy වුණාට පස්සේ අපිට ඒ coin එක මෙතනින් ඊට පස්සේ sell කරන්නත් පුළුවන්. මම ඉස්සලාමයි buy පැත්ත ගැන තමයි කරන්නේ. දැන් අපි ඉස්සලාම limit order යන්න දැන් දාන හැටි කියලා දුන්නේ. දැන් මම ඊට පස්සේ market order එක කොහොමද දාන්නේ කියලා පෙන්නන්නම්. මම දැන් මෙන්න ඉතින් මම දාපු limit order එක දැන් මෙතනින් cancel කරගන්නවා. ඊට පස්සේ ඔයා market order එකක් දාන්න නම් මෙතනින් මේ limit එක උඩ ටච් කරලා මෙතනින් මේ market කියන එක උඩ ඔබන්න. ඒ පොඩ පස්සේ ඔයාලට මෙතනින් 100ට 100 දෙන්න පුළුවන්. ඒක 100ට 100 දුන්නාට පස්සේ ඔයාගේව තියෙන්නේ මෙතනින් මේ ඩොලර් 16යි කියනකෝ දැන් මං ගාව තියෙන. හිතර මේ ඩොලර් 16ම මෙතනින් මාකට් එකෙන් buy වෙනවා. මම ඒක buy කරලා පෙන්නන්නකෝ ඔයාලට. මම දැන් මෙතනින් buy BNB දුන්නා. ඔයාලට බලා ගන්න පුළුවන් success කියලා දැන් message එකක් ආවා. මම දැන් මෙන්න ඉදිරිය මාකට් එකෙන් BNB ඩොලර් 16ක දැන් buy කරලා තියෙන්නේ. හරි. දැන් ඒකදී අපි ඊට පස්සේ බලමු කොහොම sell කරන්න කියන්නේ මේ buy කරපු එක. ඔයාලට පුළුවන් මෙන්න ඉතින් මේ සෙල් පැත්තරේ යන්න පුළුවන්. ඒ සෙල් පැත්තර ගියාට පස්සේ ඔයාලට මේකේ මාකට් එකෙන්ම මෙන්න ඉතින් 100ට 100 දීලා සෙල් කරන්නත් පුළුවන්. දැන් අපි සාමාන්‍යයෙන් මාකට් එකෙන් buy කළා මාකට් එකෙන් සෙල් කළා කිසිම තේරුවක් නැහැ නේ. අපි එතකොට කරන්නේ සාමාන්‍යයෙන් මෙන්න ඉතින් මේ මාකට් කියන එකට ටච් කරනලා limit order එකක් දා ගන්නවා මෙන්න ඉතින්. මේ limit order එකක් දාලා දැන් ඔයාලට හිතනවා මේකෙදි දැන් BNB එක 421 එකේ තියෙන්නේ. දැන් 431 කට කලින් ගිහිල්ලා දිනවා. අපි හිතමු දැන් 431 එකෙන් තමයි අපිට සෙල් කරන්න ඕනේ. එතකොට අපි දැන් මෙන්න ඉතින් සෙල් එකට ගිහිල්ලා මෙතනින් අපි දානවා 431. දැන් අපි දැන් buy කරලානේ තියෙන්නේ coin එක. දැන් buy කරපු ටික තමයි අපි sell කරන්නේ. ඒතර අපි 431 එකෙන් sell කරන්නේ. මම දැන් මෙතන 100ට 100 දෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් වෙයි. මම මෙතන BNB 16යි buy කරේ. එතකොට BNB 16යි buy කරලා මේකෙදි මම 431 sell කරොත් එහෙම මට ඩොලර් 1.76ක profit එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි buy කරලා sell කරන්නේ. එතකොට ආර මෙන්න විදිහට මෙහෙම සෙල් එකට ගිහිල්ලා limit order එකක් දාන්න පුළුවන් 431කට ආවට පස්සේ සෙල් වෙන්න කියලා. එතකොට වං සෙල් BNB කියන එක මෙන්න විදිහට රස් කර ගන්නවා. එතකොට බාර බලා ගන්න පුළුවන් වෙයි. BNB USD pair එකේ 431කට ආවට පස්සේ සෙල් වෙන්න කියලා මම දැන් order එකක් දාලා දිනවා. ඒ order එක තමයි ආලට මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඒ වගේම ඔයාලා මේ දාන orders වලට මේ limit orders දාන්න පුළුවන් market orders දාන්න පුළුවන්. දැන් ඒ වගේම මම ඔයාලට මේකේ සාමාන්‍ය market order එකක් දාලා පෙන්නන්නකෝ. market order එකක් දාලා sell කරන්න. දැන් මෙතනින් limit order එකක් දාපු මම දැන් cancel කරා. හොඳයි මම ඊට පස්සේ මෙන්න මේ BNB ටික මම sell කරන්නේ කොහොමද කියලා දෙන්නම්. ඔයාලට පුළුවන් මෙන්න විදිහට sell එකට ගිහිල්ලා මෙතනින් මේ market කියන එක දෙන්න. ඒ විදිහට දීලා ඔයාලට 100ට 100ට දීලා මෙතනින් sell BNB දෙන්න තියෙනවා. ඊට පස්සේ ඔයා ගාව තියෙන BNB ටික sell වෙලා ඔයාලට USDT එනවා. ඉතින් ඔය විදිහට තමයි Binance එකේ spot trading වල trading කටයුතු කරන්නේ. මේක සරලව කියලා දුන්නේ. නමුත් මේක සංකීර්ණ දෙයක් ඒක නිසා අනිවාර්යෙන් ඉස්සරහට මම වීඩියෝ වශයෙන් ඔයාලට මේවා step by step මම ඔයාලට කියලා දෙනවා. ඒක නිසා අනිවාර්යෙන්ම අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරනවා ඔයාලට. හොඳයි. ඒ වගේම ඔයාලට මේ wallet එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙයි. ඔයා දැනට මේ විදිහට spot එකට ගියාම යමුකෝ අපි spot එකට ගියාම බලා ගන්න පුළුවන්. මම දැනට buy කරලා තියෙන coins වර්ග Shiba Inu තියෙනවා. ඒ වගේම ADA AXS ඒ වගේම මෙතන ඉන්න USDT පෙන්නන්නේ. ඉතින් මේ විදිහට පොඩි පොඩි dust වර්ග කිහිපයකුත් පල්ලෙහාට පල්ලෙහාට තියෙනවා.
ඉතින් මගේ Binance account දෙකක් තියෙනවා ඒක නිසා මම එක account එක bot trading කරනවා මේක මම personally trade කරනවා ඉතින් ඔය විදිහට තමයි මගේ trading කටයුතු යන්නේ ඒ වගේම මම gate.io එක trade කරනවා ඒක නිසා මම මේ platform 3ක 4ක දාලා තමයි මම trade කරන්නේ හරි ඔයාලට මෙන්න මේ විදිහට තමයි spot trading කරන්න හැකියාව තියෙන්නේ අපි වුණා බලමු future trade එකක් කොහොමද දාන්න කියලා පොඩ්ඩක් අපි future පැත්තත් බලමු කොහොමද කරන්න කියලා Wala karan tini menu itu memang future kini kita task karana, wala memang future trading wala tiana, memang trading platform memang open nih nong. Dan memang kedi, wala bala akan na pulau angwe menu itu deh, memang tini tapi dia akan na pulau memang kedi, no ikut chart akan na pulau. Wala memang tini menu itu memang PR kita task karana pas se, wala memang tini bala akan na pulau angwe sama nih. Wedi pura gain nih karan tini koin nih ke muka tegila bala akan na pulau. Itu kalau sama nih, mami kita ini trading karena hati karena nih, kia lah dene. Namun tuh, mami karena hati balala future trade yang nang koi laga dana nih pak. Mami kita ini future trading kian nih, kene ke jiwit ya kena sekarang awak game, tapi kene ke jiwit ya, mami kita ini sama lara kana pita kahan nat pulang ya nih. Paradin nat pulang. Ek kene dina di, ek kene paradin awak sistem kita tuh, mami future trading kalau ini kene sama lara koi mila kat. Mami awak trade future trade ya dana dia niwari mami produk. Selain kili mat pila, tama trade ya dana no nih. Hari, demang wadah mengikuti di pendana mengikuti currency payas tina wadah mengikuti nubala akan pulang 24 hours volume mega mengikuti wadah bala akan pulang sama nih wadah mengikuti bala akan pulang dan 24 hours mengikuti wedding again nya karanti ini gala USDT payar ke mengikuti gala koin nih ketama hari dan api itu mengikuti gala USDT api dan payar ke gata gila wadah itu wadah mengikuti bala akan pulang mengikuti nubala chart ke bala akan pulang mengikuti mengikuti ini pasti wadah mengikuti chart ke bala akan pulang mengikuti Wala bala kan pula sama nih, saya hina pampil adina koin nih. Ya bagi mau wala metering, buy orders tiga saha, sell orders tiga menu idra, chart deh game bala kan na pulang. Buy orders tiga kolo pet pari nut, ya bagi sell orders tiga, midra ratu part nut bala kan na pulang. Ya bagi market orders tiga, gimana ta? Evale buy sell wene wa ada menu idra bala kan na pulang nih. Dem me buy sell wene wa tama meti nih. Market ke, ikan users lah, gimana ta? Megri traders lah, buy and සෙල් කරන ඒවා තමයි මේ විදිහට බලා ගන්න හැකියාව තියෙන්නේ. හරි මේක දිත් ඔයාලට ඉන්ඩිකේටර්ස් හැම එකක්ම යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේකට අමතරව ඔයා ට්‍රේඩින් view යූස් කරනවා නම් ඇත්තටම හොඳයි. ට්‍රේඩින් view හරහා කොහොමද ට්‍රේඩ් කරන්න කියලත් මම අනිවාර්යයෙන්ම ඉස්සරහට වීඩියෝ සීරීස් වශයෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අපි ඒවා ඉදිරියට කන්ටිනියු කරමු. හරි. දැන් අපි කොහොමද බලමු ෆියුචර් රේට් එකක් දාන්නේ. සාමාන්‍යයෙන් ඔයාලට මේකෙදි මෙන්න මේ විදිහට ෆියුචර් රේට් එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න විදිහට මේ ක්‍රොස් කියලා එකක් තියෙනවා මේ ක්‍රොස් කියන එකේ පොඩ පස්සේ ක්‍රොස් අයිසොලේට් කියලා දෙකක් තියෙනවා අපි ඉස්සලාම ක්‍රොස් එක ගැන කතා කරමු ඔයාලා දැන් ක්‍රොස් එක ඕපන් කරලා මෙන්න මේ කන්ටිනියු කරන්න පුළුවන් කන්ෆර්ම් කරන්න පුළුවන් ඊට පස්සේ මේ ක්‍රොස් එක දැම්මට පස්සේ වෙන්නේ ඔයාගේ ෆියුචර් account එකේ තියෙන මෙන්න මේ ඩොලර් value එකට තමයි කියන්නේ ඔයාගේ තියෙන ෆියුචර් account එකේ තියෙන ඩොලර් value එකටම තමයි මේකෙදි risk එක වෙන්නේ ඒ කියන්නේ ක්‍රොස් දැම්මහම මේකෙදි සාමාන්‍ය ලොස්ට් එකක් ගියත් එහෙම ඔයාගේ මේ ෆියුචර් වොලට් එකේ තියෙන ඔක්කොම සල්ලි ටික ලොස්ට් වෙලා යනවා. ඒ වගේම මේකෙදි ඔයාට 10% කියලා මෙන්නද ලෙවරේජ් තියෙනවා. ඒ කියන්නේ ඔයා හිතන්නකෝ ඔයා ඩොර 10ක් දැම්මා නම් ඔයා මෙතනින් 10% දැම්මොත් එහෙම ඩොර 100කට තමයි ට්‍රේඩ් එක මේවා වෙන්නේ. එහෙම නැත්නම් අපේ මේ ට්‍රේඩින් කැපිටල් එක හැදෙන්නේ. ඒ වගේම ඔයා මේකට 100ක් දැම්මා නම් එහෙම ඔයාට බලා ගන්න සෝරි 120ක් දැම්මා නම් එහෙම ඔයාට සාමාන්‍යයෙන් එතන ඩොලර් 10 ඒවා 20ක් වගේ තමයි එන්නේ. ඒ කියන්නේ කීයද ඩොලර් 200ක් එනවා. ඉතින් මේ විදිහට තමයි ලෙවරේජ් එක හදන්නේ. ඔයා මේකෙදි ලෙවරේජ් එක සාමාන්‍යයෙන් ඉස්සල්ලාම ඔයා පටන් ගන්න කෙනෙක් නම් ලෙවරේජ් එක 5 10 ඔය වගේ අඩු ප්‍රමාණයක දාලා ට්‍රේඩ් කරන්න කියලාත් මතක් කරනවා. මාත් සාමාන්‍යයෙන් ලෙවරේජ් එක 10ට දාලා තමයි ට්‍රේඩ් සාමාන්‍යයෙන් කරද්දී ෆියුචර් ට්‍රේඩින් කරන්නේ. ඒ වගේම සාමාන්‍යයෙන් ඔයා ක්‍රොස් යූස් කරනවා නම් ඔයා ක්‍රොස් යූස් කරන්න සාමාන්‍යයෙන් ඔයා ට්‍රේඩින් පිළිබඳ නොලෙජ් එකක් තියෙනවා නම් විතරක් මං කියන ඉස්සලාම ෆියුචර් ට්‍රේඩින් කරන්න නැත්නම් කොයි වෙලාවකත් ෆියුචර් ට්‍රේඩින් කරන්න එපා ලොස්ට් වෙන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ විදිහට තමයි ෆියුචර් ට්‍රේඩින් වල ක්‍රොස් මාර්ජින් එහෙම නැත්නම් මේ ක්‍රොස් පැත්ත හරහා ට්‍රේඩ් කරන්න තියෙන්නේ. එහෙම නැත්නම් අපිට අයිසොලේට් පැත්තට යමුකෝ දැන් අයිසොලේට් මෝඩ් එක. මේක මේ මෝඩ් දෙකක්. මේකදී අපි දැන් අයිසොලේට් මෝඩ් එකට යමු. දැන් අයිසොලේට් මෝඩ් එක කියන්නේ දැන් මේකදී අපි ඔයා හිතන්නකෝ මේකදී අපි දෙන්නේ කැපිටල් එක විතරයි මේකදී මෙයා වෙන්නේ. ඔයා ගාව හිතන්නකෝ මේකදී ඩොලර් 134 39ක් තිබ්බට ඔයා මේකෙන් ඩොලර් 50යි දාන්නේ. එහෙනම් ඔයාගේ ඒ ඩොලර් 50 විතරයි ලොස්ට් වෙන ලොස්ට් වෙන්නේ. ඔයාගේ මේ ෆියුචර් account එකේ තියෙන ඉතුරු බැලන්ස් එක ලොස්ට් වෙන්නේ නැහැ. මම දැන් මෙතන isolate නේ දාලා තියෙන්නේ. දැන් ඊතර මෙතනින් 10x දාලා තියෙන්නේ. දැන් එතකොට ඔයා හිතන්න දැන් මේ ගලා USD pair එක ඉන්නේ. අපි මෙතනින් මේ BNB USD pair එක ගමුකෝ. මෙන්න විදිහට. හරි. මම ඊට පස්සේ දැන් මෙතන ඔයාලට ට්‍රේඩ් එකක් දාන්න හැටි කියලා දෙන්නම්. මම දැන් මෙතන මේ buy trade එකක් දාන්නේ.
අපි සාමාන්‍යයෙන් buy trade එකක් දැම්මොත් එහෙම අපි දැන් trade එක දාපු තැන ඉඳන් අපි දාපු තැන ඉඳන් අනිවාර්යයෙන්ම මාකට් එක අප් වෙන්න ඕනේ. එහෙම නැත්නම් down එකට ගියොත් අපේ මේකෙදි risk එක වැඩි. ඒ කියන්නේ අපි ගාව තියෙන මුදල් lost වෙවි යනවා. එහෙම නැත්නම් අපිට ඍණ පෙන්නනවා. ඒ වගේම එහෙම ඍණ වෙලා ගිහිල්ලා අපේ margin close වුණාට පස්සේ 90 ගණන් 80 ගණන් පෙන්නට පස්සේ අපේ margin close වෙනවා. ඊට පස්සේ අපි ගාව තියෙන මෙහෙම නැත්නම් අපේ account එකේ තියෙන balance එකත් නැති වෙලා යනවා. ඉතින් ඒකෙදී order එකක් දාන්නේ කොහොමද කියලා මම idea එකක් දෙන්නම්. ඔයාලට මෙන්න මෙතන මේ buy tab එක open කරන්න පුළුවන්. ඒක ඉවුවට පස්සේ මම නම් දැන් isolate එක දාලා තියෙන්නේ. ඔයාලට මෙතන දාන්න පුළුවන් සාමාන්‍ය ඔයා එක්ක limit order එකක් දාන්න පුළුවන්. ඔයාට එක්ක ඔයා buy order එකක් දානවා කියලා හිතන්නකෝ. ඔයා දැන් 400ට විතර ගියාට පස්සේ මෙන්න විදිහට buy වෙන්න කියලා ඔයා capital එකෙන් ඔයාලට දාන්න පුළුවන් 100ට 25ක් විතර දානවා කියලා හිතමුකෝ අපි දැන්. මෙතන 125ක් දාන්න පුළුවන්. එතකොට ඔයාට මේක 400ට ගියාට පස්සේ 125ක් buy වෙනවා. ඒ කියන්නේ මට බලා ගන්න පුළුවන් මෙන්න විදිහට. මම දැන් buy order එක දාන්නම් මෙන්න විදිහට. මේ order එක මට මෙතනින් මේ limit order එකක් විදිහට තමයි වැටෙන්නේ. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට 400ට ගියාට පස්සේ තමයි මේ trade එක open වෙන්නේ. ඊට පස්සේ 400ට ආවට පස්සේ මේක මේ trade එක open වෙනවා. ඊට පස්සේ එතන ඉඳන් ආයි up වුණොත් එහෙම අපිට profit එකක් එනවා. ඒ වගේම තමයි sell පැත්තෙත් ඒ විදිහටම තමයි අපිට limit orders දාන්න තියෙන්නේ. මම sell පැත්තෙත් limit order එකක් දාන්න හැටි කියලා වෙනවා නම් ඔයාලට සෙල් එකට ගියා අපි limit orders ගියා කියමුකෝ. එතන අපිට දැන් මේකේ sell order එකක් දානවා නම් අපි අනිවාර්යයෙන්ම දැන් තියෙන market price එකට වඩා උඩින් තමයි ගන්නෙ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් sell order එකක් දැම්මහම ඔයා හිතන්නකෝ දැන් මෙතනින් දැන් 421 එකෙන් අපි sell order එකක් දැම්මා කියලා. එහෙම දැම්මා නම් අනිවාර්යයෙන්ම 421 එකේ ඉඳන් අපි දාන sell order එක අනුව සාමාන්‍ය market එක පල්ලෙහාට આવොත් තමයි අපිට profit එකක් එන්නේ. එතකොට අපි 400ටවත් આવොත් තමයි profit එක. 421 එකේ ඉඳන් එක්ක සතයක් හරි අඩු වුණොත් තමයි profit එකක් එන්නේ. සෙල් ඕඩර්ස් වල වෙන්නේ මේකයි. සෙල් ඕඩර්ස් වල වෙන්නේ සාමාන්‍යයෙන් දැන් තියෙන මාකට් එකට වඩා අපි buy කරපු තැන ඉඳන් පල්ලෙහාට තමයි යන්න ඕනේ මාකට් එක. buy ඕඩර්ස් වල අපි buy කරොත් උඩට යන්න ඕනේ. එන්නේ විදිහට තමයි මේකෙදි buy and sell orders වෙනස් වෙන්නේ. මම දැන් sell order එකක් දාන හැටි පෙන්නනවා limit order එක. දැන් අපි දානවා හිතමුකෝ limit order එකක් දානවා. දැන් මේ මාකට් ප්‍රයිස් එක 421.52 අපි 430ට විතර ගියාට පස්සේ මේකෙදි sell වෙන order එකක් දානවා පල්ලෙහාටදී. ඉගෙන 430ට ගියාට පස්සේ මාකට් එක ඩවුන් වුණොත් තමයි අපිට ප්‍රොෆිට් එක එන්නේ. ඒතර අපිට මෙහෙම දාන්න පුළුවන් අපි ගාව 125ක් දානවා නම් ඒතර ඔයාලා බලා ගන්න පුළුවන්. දැන් අපි මං ගාව තිබ්බේ 139යි ඩොලර්ස් නැත්තම් අපිට ඕන ෆුල් දැම්මොත් එහෙම 139 1393ක් කරලා අපිට ගන්න පුළුවන්. ඒ කියන්නේ 10%ක මේ එකක් අපිට තියෙනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් 139ක් නේ තිබ්බේ. දැන් 139 කෙලින්ම අපි ලෙවරේජ් 10 දාල නිසා දැන් මෙතන 139 පෙන්නන 1393ක් කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයා හිතන්නකෝ ඔයාලා දැන් මේකෙදි කැපිටල් එකෙන් දානවා 150ක් විතර දානවා සෙල් ඕඩර් එක. එතකොට 430ට ආවට පස්සේ සෙල් ඕඩරේ වැටෙනවා. ඒ ඕඩරේ වැටුණාට පස්සේ එතන ඉඳන් මාකට් එක ඩවුන් වුණොත් තමයි අපිට ප්‍රොෆිට් එක එන්නේ. හොඳයි මම ඊට පස්සේ ඔයාලට buy order එකක් කොහොමද දාන්න කියලා පෙන්නන්නම්. දැන් මේකෙදි market order එකක් දාන්නේ. කොහොමද කියලා පෙන්නන්නම්. ඔයා දැන් market order එකක් දාද්දිත් මෙතන market තෝරන්න ඕනේ. sell order එකක් දාද්දිත් ඔයා මෙතන market තෝරන්න ඕනේ. දැන් මේ දෙකේ වෙනස වෙන්නේ ඔයා දැන් මෙතන market price එකේ ඉඳන් buy order එකක් දානවා නම් මෙන්න මේ price එකට වඩා වැඩි වෙන්න ඕනේ market එකේ එතනින් එහාට. ඔයා මේකේ sell order එකක් දානවා නම් දැන් මෙතන buy කරපු price එකේ ඉඳලා අනිවාර්යයෙන්ම market එක යටට යන්න ඕනේ. වහිතනෝ දැන් 421 එකේ නම් තියෙන්නේ සෙල් ඕඩර් එකක් දානවා නම් අපි දැන් buy කරපු තැන ඉඳන් මාකට් එක ඩවුන් වුණොත් ඒ කියන්නේ 400 එහෙම නැත්නම් ඍණ ගියොත් කියවම අපිට profit එකක් හම්බෙන්නේ. එහෙම නැත්නම් මාකට් මේ coin එකේ price එක අඩු වුණොත් තමයි අපිට profit එකක් හම්බෙන්නේ. ඉතින් buy orders වලදී දැන් මෙතන අපි buy කරපු price එකේ සිට මේ coin එකේ value එක වැඩි වුණොත් තමයි අපිට profit එකක් හම්බෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහ තමයි මේ මාකට් orders වල එහෙම නැත්නම් මේකෙදි buy orders සහ sell orders වල වෙනස. දැන් ඒකෙදී මම ඔයාලට buy order එකක් දානවා කියලා මම පෙන්නුවා. දාලා පෙන්නන්නම් කිව්වා. දැන් මම දැන් මෙන්න විදිහට buy order එකක් ඔයාලට දාලා පෙන්නන්නම්. හරි. මෙතනින් මම මං ගාව තියෙන capital එක මම මේ විදිහට capital එකෙන් 125ක් වගේ දානවා. එහෙම දාලා මෙතනින් මම දැන් buy කියන button එක ඔබනවා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් මම trade එක දැම්මා. මෙන්න විදිහට trade එක run වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙයි. දැන් මම මංගාව තියෙන UHD 100 මං හිතන්නේ 104යි ඉතුරු වෙලා තියෙන්නේ. ඉතුරු ඔක්කොම මේ ට්‍රේඩ් එකට වැටලා තියෙන්නේ දැන්. ඒ කියන්නේ අයිසෝලේට් නේ තියෙන්නේ දැන් මේ ට්‍රේඩ් එකට වැටලා තියෙන ටික විතරයි මට රික්ස්. ඔයාලා මම ඉස්සලා බලා ගන්න පුළුවන්නේ මගේ 139ක් තමයි UHD තිබ්බේ. දැන් මම එකේ මම දැන් ට්‍රේඩ් එක දැම්මා. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේ මම දාපු ට්‍රේඩ් එක දැන්
ඩොලර් 0.16ක් විතර ප්‍රොෆිට් පිට යන්නේ. ඒ වගේම මෙතන රිස්ක් එක තියෙන්නේ 6.46යි. එයාගේ මෙතන වාට බලා ගන්න පුළුවන් වෙයි USDT ප්‍රයිස් එක. ඒ කියන්නේ දැන් මම මේකෙදි 10%ක් මේකෙදි මං ගාව තියෙන කැපිටල් එකෙන් 10%ක්නේ ලෙවරේජ් දාලා තියෙන්නේ. එතකොට ලෙවරේජ් දාලා මගේ කැපිටල් එකෙන් 25%යි මම මෙතන යූස් කරලා තියෙන්නේ. එතකොට USDT සයිස් එක වාට බලා ගන්න පුළුවන් මේ ට්‍රේඩ් එකට USDT 345.98ක් යූස් වෙලා තියෙනවා. ඒ වගේම මම එන්ට්‍රි කරන් තියෙන්නේ 421.5580. ඒ වගේම මට බලා ගන්න පුළුවන් වෙයි මෙතනින් මාජින් USDT. ඒ කියන්නේ මං ගාව තියෙන USDT වලින් 34ක් මේ ට්‍රේඩ් එකට යොදාගෙන තියෙනවා. එනද මේක මේ ට්‍රේඩ් එකට රිස්ක් වෙලා තියෙනවා. ඒ වගේම දැන් තියෙන මාකට් ප්‍රයිස් එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් AI මෙතන රිස්ක් එක 6.45ක් රිස්ක් එක තියෙන්නේ. දැනට මම බයි කරපු තැන ඉඳන් කොයින් එක අප් වෙලා තියෙනවා 0.66. ඒ වගේම මට ප්‍රොෆිට් එක රෝඩ් 0.22ක මුදලක් දැනට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න ඕන නම් මෙතනින් මේ කැන්සල් පොසිෂන් කියන එක දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනින් ස්ටොප් ලොස් එකක් දාන්න ඕන නේද? ඔයාලට මෙතනින් ස්ටොප් ලොස් ඇන්ඩ් ප්‍රොෆිට් කියන එකක් තියෙනවානේ. අන්න ඒක ටස් කරාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වෙයි මෙන්න විදිහට පොසිෂන් TPSL කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න පුළුවන්. ඔයාලට සාමාන්‍ය ට්‍රේඩ් එක දාද්දි මුලත් මේක දාන්න පුළුවන්. මට ඒක වට කියලා පෙන්වන්න අමතක වුණා. දැන් මේකෙදි ඔයාලට හිතනවා දැන් ට්‍රේඩ් මේකෙදි ටිගර් ප්‍රයිස් එකක් දාන්න පුළුවන්. ඔයාලට ඒ කියන්නේ මේකෙදි මෙන්න මේ ගන්නට ආපුවම ප්‍රොෆිට් වෙන්න කියලා. දැන් මාකට් ප්‍රයිස් එක 421යි ගණන් යන්නේ. දැන් මම දානවා මෙතනින් 431කට ගියාම මම මේ ට්‍රේඩ් එක ක්ලෝස් කරනවා කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මට 431කට ගියොත් USDT 7.72ක ප්‍රොෆිට් එකක් තියෙනවා. ඒ වගේම තමයි දැන් මෙතනින් මාකට් එක දැන් අපි එන්ටර්ප්‍රයිස් එක මෙතනින් බලා ගන්න පුළුවන් 421.58 තියෙන්නේ. ඒ කියන්නේ මෙතනින්ද මාකට් එක ඩවුන් වුණොත් තමයි අපිට ලොස්ට් එක යන්නේ. සාමාන්‍ය ලොස්ට් එකක් ගිහිල්ලා ආයි රිකවර් වුණ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නැති වුණොත් අපිට සාමාන්‍ය ලොස්ට් වෙන්න පුළුවන්. ඒක නිසා අපි සාමාන්‍ය ස්ටොප් ලොස්ට් එකක් භාවිත කරන එක හොඳයි. දැන් 421යිනේ මම දැන් සාමාන්‍ය 420කින් විතර ස්ටොප් ලොස්ට් එකක් දානවා. 420කින් විතර දාමුකෝ අපි. දැන් මට සාමාන්‍ය 420ට විතර මාකට් එක ඩවුන් වෙන එකක් ඉවසන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මෙච්චර ඩවුන් එකක් ගියත් මට මේ ඩොලර් 1.29ක් තමයි මට උපරිම ලොස්ට් එක මේ දරා ගන්න පුළුවන් කියලා වාට සාමාන්‍යයෙන් කැමති ගාණක් වෙනකන් මේකෙදි මෙන්න විදිහට මේක ඇඩ්ජස්ට් කර ගන්න පුළුවන්. දැන් මට ලොස්ට් එක දරා ගන්න පුළුවන් මෙන්න ඩොලර් 9යි නම් මට මෙන්න විදිහට 410ට විතර දාලා මේකෙදි මට ලොස්ට් එක දරා ගන්න පුළුවන් ප්‍රමාණය දාන්න පුළුවන්. සාමාන්‍ය මාකට් එක එකපාර ක්‍රෑෂ් වුණොත් තමයි මේ වගේ ප්‍රශ්න වෙන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා මේකෙදි මෙන්න විදිහට මේ ස්ටොප් ලොස් එකක් භාවිත කරන එක හොඳයි. මම ඉස්සරහට අනිවාර්යයෙන්ම පැහැදිලි වීඩියෝක් ඔයාලට ගෙනවා. මේකෙදි දැනට සාමාන්‍යයෙන් බේසික් නොලෙජ් එක තමයි සාමාන්‍ය ට්‍රේඩින් වලට ආපු කෙනෙක්ට. එහෙම නැත්නම් බයිනන්ස් ෆීල්ඩ් එකට ආපු කෙනෙක්ට සාමාන්‍යයෙන් පොඩි නොලෙජ් එකක් ලැබෙන විදිහට තමයි මම මේක එහෙම නැත්නම් මේ වීඩියෝ ඔයාලට ගේන්න තීරණය කරේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට දාලා කන්ෆර්ම් කරන්න පුළුවන්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඒ මෙන්න විදිහට අපි දැන් දාපු සෙල් ඕඩර්ස් දෙක තියෙනවා මෙන්න විදිහට. මෙන්න බලා ගන්න පුළුවන්. දැන් මගේ 431කට වඩා වැඩි වුණොත් වැඩි සමානයි හෝ වැඩි වුණොත් තමයි මට ප්‍රොෆිට් එකක් එන්නේ. ඒ වගේම 410 විතර ඩවුන් වුණොත් එහෙම මට එහෙම නැත්තම් මේකෙදි මේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා යනවා ඔටෝම. මට USDT 9ක් පාඩු වෙලා ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා යනවා. මට උපරිම දරා ගන්න පුළුවන් එන්නේ ගානයි කියලා ඔයාලත් මේකෙදි ස්ටොප් ලොස් එකක් දාන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ස්ටොප් ලොස් භාවිත කරන්න කියලා මතක් කරනවා. සාමාන්‍ය ට්‍රේඩින් වලට අලුත් කට්ටේ අනිවාර්යයෙන්ම මේ ස්ටොප් ලොස් භාවිත කරන්න. ඒ වගේ මෙතනින් ඔයාලට පොසිෂන් එකෙන් බලා ගන්න පුළුවන් දැනට තියෙන ප්‍රොෆිට් එක. ඉතින් ඔයාලා මෙන්න විදිහට තමයි සාමාන්‍යයෙන් ට්‍රේඩ් එකක් දාන්නේ. මම සාමාන්‍යයෙන් මේකෙදි වැඩි ඇනලයිස් කරලා නෙමෙයි දැම්මේ. මට සාමාන්‍යයෙන් මේ කොයින් එක BNB කොයින් එක ඉදිරියට පම්පේ කියලා මට හිතුණා. ඒක නිසා තමයි මම ඉදිරිය මම ඔයාලට පුංචි ට්‍රේඩ් එකක් දාලා පෙන්වුවේ. සාමාන්‍ය ෆියුචර් ට්‍රේඩින් කොහොමද දාන්නේ කියලත් මම අනිවාර්යයෙන්ම ඉස්සරහට ඔයාලට සාමාන්‍යයෙන් වීඩියෝ වශයෙන් ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒක නිසා ඔයා සාමාන්‍යයෙන් ෆියුචර් ට්‍රේඩින් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මගේ channel එකට subscribe කරලා දෙන්න. ඒ වගේම ස්පොට් ට්‍රේඩින් සහ සියලුම ට්‍රේඩින් පිළිබඳව මම අනිවාර්යයෙන්ම knowledge එක අපේ channel එක හරහා ලබා දෙනවා. ඒක නිසා අනිවාර්යෙන් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලට තව දෙයක් මතක් කරන්න තියෙනවා. සාමාන්‍යයෙන් ස්පොට් ට්‍රේඩින් කරන කට්ටියට හොඳ VIP signal channel එකක් තියෙනවා. ඔයාලා කැමති නම් ඒ signal channel එකට join වෙන්න පුළුවන්. මම මගේ description එකේ බහත comment section එකේ මගේ නම් phone number එකත් මම දාලා තියනනම් ඒ වගේම ඔයාලා කැමති නම් ඒ channel එක buy කරන්න buy කරලා ඔයාලට මේකෙදි trading සඳහා signal ලබා ගැනීම හැකියාවකුත් තියෙනවා. ඒ වගේම ඒ Telegram channel එකේ proofman channel එකේ link එකත් එහෙම නැත්නම් Telegram channel එකේ link එක මම පහත description එකේ පහත comment section එකේ මම දාලා තියනනම්
හොඳයි යාළුවනේ අදර මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා අද වීඩියෝ එකදී මම ඔයාලට කතා කරේ Binance account එකක් නිවැරදිව mobile phone එකෙන් කොහොමද හදන්නේ සහ ඒතර හදාගත්ත Binance account එක නිවැරදිව verify කරගන්නේ කොහොමද කියලායි ඒක ඊට අමතරව සාමාන්‍යයෙන් මේකෙදි ඔයාලා spot trading කරන්නේ කොහොමද කියලාත් මම කතා කරා ඒ වගේ ඊට අමතරව future trading කොහොමද කරන්න කියලාත් මේ වීඩියෝ එකේදී කතා කරා ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා ඒ වගේ මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා අනිවාර්යයෙන්ම යටින් comment එකක් දාන්න යන්න අමතක කරන්න එපා ඒ වගේ වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා ඒ වගේ මයාලනේ සාමාන්‍යයෙන් Binance beginner කෙනෙක් ඉන්නවා නම් ඔයාගේ නොදන්න යාළුවෙක් ඉන්නවා නම් එයාලට share කරගන්න දැනුම share කරගෙන එයාලත් එක්කම ඉදිරියට යන්න කියලා මතක් කරනවා හොඳයි යාළුවනේ අද එහෙනම් මේ වීඩියෝ එකෙන් සමු ගන්න කලින් තව දෙයක් මතක් කරන්න ඕනි. ඔයාලා තාමත් Tiribo channel එකට subscribe කරලා එකතු වෙලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන කියලා මතක් කරනවා. ඒ වගේම පහතින් bell sign එක කරලා තමයි මේ විතර වීඩියෝ එක upload කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි යාළුවනේ තවත් මේ වගේ වීඩියෝ එකදී හමු යමු. Thank you all of you.